बुरुड़ बाटरगाह ने पास आई बुरुड़ बाटरगाह ने पा गया आई वो ऐसे हरि बोटे ने बजानी आई वो एना हम उठा आई बो सुबह संध्या हम आदरण सादरण पीले करना एक बार हम सरे थियरी क्लास से का एक इना दारू बताओ दें क्या नो घर वाला हंगे नॉनी और ना दा तभी वाला ते कमें विधि देखते हुए ने तवा थियरी क्लास से की अदबांती विशेष अत्याचार थी ना हेतु होता माय सितंबर मासे सितंबर अध्यापन कटे हेतु आरंभ करने पालवेरी में दावस इसी से लामा ने सितंबर मासे निबंधन वाले वैदपटांग करने पुत्र आधा आपी तो कुट मांगे इतना में बेना कुट सीएट असुवा कितराय में नो निबंधन आरागन गिहिल मिलदी आरागन गिहिल ला उबटी उठते के दम पोत में से लांगटे आरागन ऐते ताव कीप देने के अतिवंत से दिविसा दहाया कितर वागे तमाय ताव निबंधन गाने इन्ने इतो कुट एगोल्लो हेत निबंधन गाने मुको देर रिविशन क्लास के पटांगानो हेत समझदारात के हाथ हमार डा दिदास दासे ओलेवेल पेपर का साक्षात्कार कराने ऐनिसा हेतवेना कोटे एगोल्लो इतुरु आयत निबंधन गाने हैं बेरिगुनो इलांग सेनसुराद वेना कोटे नियत वासे अबे इलांग ट्यूटर के तीर नोनी में मासे निबंधन नोगे ना काउरुआत क्लास से कत्त के संबंध वेने पा अर्थ अभी एक टा दाल वड़े सटान क्रिया किस राह क्रियात्मक करने इंदा आर्थिक में गठलो वक तीन वो नया में किने मटका ता कराना क्यों हुआ मंगे बे नियाय थे उदाव करन लेस वेला इन्नो की लकी हुआ ओ हिबाय टा मामा ये चांस के लबादू ना दे मापी अत्ते का कता कर लेते द बल्ला हो इला बल्ला नेद यावस्ता दू ना कोई रोगेन पहलेना आ ना कोई रोगेन पहलेना ये पाउल निरोधायन में च ये पाउल ला दारुवान तक मांगे सहाने दू ना एकम के ने कोटा मटे देने बेरो नेकल टी उठे कारंगी लेते बिजनी सा हर नेद थिंग ये वागे समाज सत्कार वेड़ सनानो पपी के कारा में मुदाल मने वेई में हे मने वेई ना उत में कमागे उरती है इन साथ आमे के मुदला गाने हर नेद अनित पैतर मांगे वेनी अपासुता तीन दारु मांगे हरी ने है ये गुलों ने तभी सहन लबा दीला उबदान ने ते में क्लास की नौ हे मनी दारु विशाल प्रमाणिया हर नेद ये गुलों के हर जाक्षी दान नवा हरी है ना दारु पेटाओ अदापी वेडे पटांगा मु मुदला माई वागे හරියට පාඩම අහගෙන ඉන්න ඕනි හරියටම ඉන්න පාඩමේ කරදර කරන්න එපා ගුරුතුමාට උපරිම සහයෝගය දෙන අපි විනෝදයෙන් හිටියා අපි සමගිය මේ ක්ලාස් එක මෙච්චර දවසක් අරගෙන ආවා නේ ඒ විදිහටම ඔබ ළමයා කියන තැන ඉඳගෙන පාඩමේ ඉන්න මම ගුරුවරයා කියන තැන ඉඳගෙන මම මේ වැඩේ කරගෙන යන්නා කරණයද අපි hina වෙන්න ඕන තැන hina වෙමු විහිළු කරන්න තැන විහිළු කරමු ඉගෙන ගන්න තැන අපි ඉගෙන ගමු කරණයද මිනිස්සු කියන්නේ තැනට ගැලපෙන ලෙස ඉන්න පුළුවන් අයනේ අනේ සතුන්ට එහෙම බෑ උන් ඉන්නේ කොහේ ගියත් උගේ විදියට සතේකට තියෙන විදිය ඌ ඒ විදියට තමයි කොටනක් තියෙන්නේ ඌට ඒ තත්ත්වෙන් තත්ත්වේ වෙනස් වෙන්න බෑ මිනිහා කියන්නේ එහෙම නෙවෙයි සිටුේෂන් එකෙන් සිටුේෂන් එකට මිනිස්සුන්ට වෙනස් වෙන්න පුළුවන් ඒ තැන බලලා ඒ තැනට ඔබිනදි ඉන්න පුළුවන් අනේ වෙනස් වීමේ ස්වභාවයකට මිනිහා හුරු වෙච්ච කෙනෙක් වෙනස් වෙන්න පුළුවන් කෙනෙක් නිසා අපි මේ මනස एक विधि ना भी मो हरी आप यदि पटांगा नो क्यों वे वाला की पेलपोते थी है ना एक और हम वस्त्रे पेलपोते थी है ना पादम मांग का हाथ वाला के एक और हम वस्त्रे पेलपोते थी है ना पादम मांग का हाथे मूल कोटस तमाय यदि आप पटांगा ने में पादम आप ही देखा था खड़ला कोटस देखा था तमाय करने में पादम टेका दिगनी මේ පාඩම නම් කරලා තියෙන්නේ ලෝකී කැපිපෙනන විප්ලව මොකක්ද මේ පාඩමේ නම ලෝකී කැපිපෙනන විප්ලව ලෝකී කැපිපෙනන විප්ලව කියලා තමයි මේ පාඩම නම් කරලා තියෙන්නේ මේ පාඩම ඉතාම සංකීර්ණ මාතෘකාවක් දෙවන්ත විෂය කරුණු ගොන්නක් තියෙන අපිට මෙතෙක් මේ දේවල් කවදාවත් හමු නොවිච්ච අලුත්ම විශේෂ කරුණු වලින් පිරුණු සංකීර්ණ මාතෘකාවක් තමයි මෙන්න මේ ලෝකේ කැපිපෙනන විප්ලව කියන පාඩම. ඒ නිසා හරියට අහගෙන ඉන්න, උගන්නන දේ හරියට අහන් ඉන්න, කටපාඩම් කරන්න, ප්‍රශ්න පොත වල ටික කරන්න, දිනපතා ක්ලාස් එන්න, තේරුම් නැත්නම් රෙකෝඩින් එක බලන්න, නේද? නැවත නැවත බලලා මේ පාඩම ඔබේ කරගන්න ඕනේ. මේ පාඩම ඔබට පුළුවන් කියලා
ඔබ මේ පාඩමට මේ ලේසි වෙන්න ඕනි. මේ පාඩම ගැටලුවක් නැහැ කියන මානසිකත්වය ඔබ හදා ගන්න ඕනි. ඒ නිසා මේ පාඩම අතාරින්න එපා. ඒකට හේතුවක් තියෙනවා. මේ පාඩමෙන් තමයි මේ පාඩමෙන් නියත සාමාන්‍ය පෙළ විභාගෙට රචනා ප්‍රශ්නයක් නිර්මාණය වෙනවා. තේරුණා නේද? මේ පාඩමෙන් සාමාන්‍ය පෙළ විභාගෙට රචනා ප්‍රශ්නයක් එනවා. ඒ නිසා මේ පාඩම අනිවාර්යයෙන්ම ඔබ ගොඩ දාගත යුතුමයි. මේ පාඩම අනිවාර්යයෙන්ම ඔබ පාඩම් කරගත යුතුමයි. ඔබ දන්නවද? ඔයාලගේ සාමාන්‍ය පෙළ ඉතිහාස රචනා පේපර් එකේ රචනා ප්‍රශ්න ඔක්කොම තියෙන 9යිනේ. රචනා ප්‍රශ්න 9යිනේ තියෙ පේපර් එකේ නේද? 1 2 7 8 9. රචනා ප්‍රශ්න 9කින් සමන්විත පේපර් එකක් තමයි සාමාන්‍ය පෙළ විභාගයේදී ඔබට ලැබෙන්නේ. ඒ ලැබෙන රචනා පේපර් එකේ රචනා ප්‍රශ්න අංක 9 අවසාන රචනා ප්‍රශ්නය එන්නේ මෙන්න මේ විප්ලව පාඩමෙන් හෝ ලෝක යුද්ධ පාඩමෙන්. මෙන්න මේ ලෝකේ කැපී පෙනෙන විප්ලව පාඩමෙන් හෝ ලෝක යුද්ධ පාඩමෙන් තමයි මෙන්න මේ අවසාන ප්‍රශ්න නිර්මාණය වෙන්නේ. ඒ නිසා සාමාන්‍ය පෙළ විභාගයට අතිශය වැදගත් මාතෘකාවක් තමයි මේ පාඩම. ලකුණු 18ක ප්‍රශ්නයක් හැදෙන්න පුළුවන් සංකීර්ණ මාතෘකාවක්, අතිශය වැදගත් මාතෘකාවක් තමයි අද ඉඳලා අපි මේ මාසයේ පුරාවටම කතා කරන්නේ. ඒ නිසා මේක වැදගත් කියලා ඔළුවේ තියාගෙන, මේක ඉගෙන ගත යුතුමයි කියලා ඔළුවේ තියාගෙන වැදගත්කමකින් යුක්තව මේ පාඩම අහන් ඉන්න ඕනේ නැසර. හරි නේද? රයිට්. එතකොට දරු කතාව මොන දැන් පැහැදිලි කිරීම කරා මේ පාඩමෙන් වැදගත්කම ඉතිහාසයේ රචනා පේපර් එකේ අවසාන ප්‍රශ්නේ හැදෙන්න පුළුවන් පාඩම තමයි මේ ලෝකේ කැපී පෙනෙන විප්ලව කියලා කියන්නේ. හරි නේද? එතකොට දරු කතාව දැන් බලා ගන්න. දැන් මාතෘකාව නම් කළා තින් ලෝකේ කැපී පෙනෙන විප්ලව කියලානේ. දැන් අපි බලමු විප්ලවයක් කියන්නේ මොකක්ද කියලා. විප්ලවයක් කියන්නේ විප්ලවයක් අපි අර්ථකථනය කරෝති. විප්ලවයක් අපි නිර්වචනය කරගත්තොත් මොකක්ද විප්ලවයක් කියන්නේ? මේ විප්ලවයක් කියන්නේ දරුපටව මේ ලෝකේ ඕනෑම ශේෂ්ත්‍රයක ලෝකේ මේ අපි ජීවත් වෙන මේ ලෝකේ මේ සමාජයේ ඕනෑම ශේෂ්ත්‍රයක කෙටි කාල සීමාවක් තුල සිදුවෙන පුළුල් වෙනසකට, පුළුල් පරිවර්තනයකට කෙටි කාල සීමාවක් තුල ලෝකේ ඕනෑම ශේෂ්ත්‍රයක සිදුවන්නා වූ පුළුල් පරිවර්තනයකට ලොකු වෙනසකට අපි කියනවා විප්ලවයක් කියලා. තේරුණා නේද? විප්ලවයක් කියලා කියන්නේ හිතාගන්න බෑ. පුදුමයි නේද? මෙච්චර ඉක්මනට මෙහෙම දෙයක් උනේ කොහමද? අනේ දෙවියනේ, මේක උනේ කොහමද? නේද? පුදුම සහගතයි. හිතාගන්න බෑ. මෙච්චර ඉක්මනට මෙහෙම උනේ කොහමද කියලා. අන්න එහෙම ඉක්මනින් වෙන පුදුම සහගත සිද්ධියකට තමයි කියන්නේ විප්ලවයක් කියලා. තේරුණා නේද? දැන් මෙහෙම හිතමුකෝ. දැන් අද ඔන්න දැන් ඔයාලා මාව දකිනවානේ. දැන් බලන්නකෝ මගේ මහත. දැන් මං ටිකක් මහතයිනේ. ලබන ඉරිදා ක්ලාස් එනකොට ලබන ඉරිදා මම ක්ලාස් එනකොට එනා පුතේ මේ පන්තියට අපේ මෙයා වගේ සලඳුගේ සයිස් එකට එනවා. ඈ සලඳුගේ සයිස් එකට පන්තියට එනවා මම. කොහොමද? සතියක් ඇතුළත මම කිලෝ අඩු කරගෙන තියෙනවා. ඇඟ අඩු කරගෙන තියෙනවා සතියක් ඇතුළත කිලෝ 40කින් විතර. හරිද? බෑ වෙනස. හත්තලත් සතියකින් කිලෝ 40ක්. සතියකින් කිලෝ 40ක් අඩු කර ගන්නවා කියන්නේ ලීසි පහසු දෙයක්ද? ඈ ග්‍රයින්ඩරේකින් ගහලා අන්න හරි. හිතා ගන්න බෑ. පුදුම සහගතයි. ළමයි අහනවා එදා පන්ති ඉගෙන ගන්නෑ ළමන් ඉරිදා. සර් කොහොමද මේ වෙනස? සර් කොහොමද ඔයා මෙහෙම කරගත්තනේ? කියන්නකෝ කියලා. ළමයි නිකන් මට හිතා ගන්න බෑ. ඕ ගාලා ඈ.
බුදු අම්මේ සර් මේක උනේ කොහොමද මට හිතාගන්න බැ මේ අදිස්සයද අනේ අම්මේ එහෙම යන්නේ නේද එතකොට ළමයෝ අන්නේ ඒ වෙනි හේකට තමයි කියන්නේ විප්ලවය යකෝ හිතාගන්න බැ මොකද්ද මේ උනේ නේද එහෙනම් ලෝකේ ඕනෑම ශිෂ්ත්‍රයක කෙටි කාල සීමාවකදී සිදුවන්නා වූ පුළුල් පරිවර්තනයකට පුළුල්ලු වෙනස් වීමකට අපි කියනවා විප්ලවයක් කියලා. තේරුණා නේද? ලෝකේ ඕනෑම ශිෂ්ත්‍රයක කෙටි කාල සීමාවකදී සිදුවන්නා වූ පුළුල් පරිවර්තනයකට අපි කියනවා පොතේ විප්ලවයක් කියලා. එතකොට මේක ඕනම ශිෂ්ත්‍රයක මෙහෙම දේවල් වෙන්න පුළුවන්. ලෝකේ ඕනෑම ශිෂ්ත්‍රයක මෙවැනි විප්ලවයන් වෙන්න පුළුවන්. කෙටි කාල සීමාවක් ඇතුළේ පුළුල්ලු පරිවර්තනයන් ලෝකේ ඕනෑම ශිෂ්ත්‍රයක වෙන්න පුළුවන්ද බැරිද? වෙන්න පුළුවන්. දැන් අපි ඉගෙන ගත්ත මතකද? ඔයාලගේ 11 වසරේ පළවෙනි පාඩම කාර්මික විප්ලවය. මතකද කාර්මික විප්ලවය? දැන් ඒ කාර්මික විප්ලවය කියලා කියන්නේ එහෙම කෙටි කාල සීමාවක් තුළ සිදු වූ පුළුල් පරිවර්තනය. ඒ මොන ශිෂ්ත්‍රයේ සිදු වෙච්ච මේ පුළුල්ලු පරිවර්තනයක්ද? කාර්මික ශිෂ්ත්‍රය. ඔව්. කර්මාන්ත ශිෂ්ත්‍රය. කාර්මික ශිෂ්ත්‍රය. කර්මාන්ත ශිෂ්ත්‍රය තුළ කාර්මික ශිෂ්ත්‍රය තුළ සිදු වෙච්ච පුළුල්ලු පරිවර්තනයක් තමයි අපි කාර්මික විප්ලවය කියලා ඉගෙන ගත්තේ. දැන් ඔය යුරෝපයේ ඇති වුණානේ පුනරුදය. යුරෝපීය පුනරුදය. ඔය පුනරුද සමයේ යුරෝපයේ ආගමික ශිෂ්ත්‍රය තුළ පුළුල්ලු පරිවර්තනයක් වුණා. ඒකට කියනවා අපි ආගමික විප්ලවය කියලා. යුරෝපයේ සිදු වෙච්ච ආගමික විප්ලවය කියලා. තේරුණා නේද? එතකොට දැන් මේ ඔන්ලයින් කියලා කියන්නේත් ළමයෝ විප්ලවයක්. දැන් මේ කොරෝනා එනකම් ලංකාවේ එකෙක්වත් දැන් මෙහෙම මේ සූම් හරි මොකක් හරි ක්‍රමයකින් මේ වගේ ඔන්ලයින් ක්ලාසස් තිබුණාද? වැඩි හිටියන් හරි මොකෙකුට හරි තිබුණාද? තිබුණා නෑ. දැන් මෙහෙම එකක් අපි දැනන් හිටියෙත් නෑ. මම නම් දැනන් හිටියේ නෑ. මෙහෙම එකක් තියෙනවායි කියලා. දැන් බලන්නකො කොරෝනා රෝගයත් එක්ක නේද? මේ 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 ඔප්ෂන් එක ආවේ මේ ඔන්ලයින් ක්ලාසස් විප්ලවේ. දැන් මේක විප්ලවයක්. කෙටි කාල සීමාවක් තුළ සිදු වූ පුළුල්ලු පරිවර්තනය. තේරුණා නේද? දැන් බලන්නකො කොහොම මේ ලංකාව 90ක් විතර ළමයි. ලංකාව 90ක් විතර ළමයි. දැන් මේ ජංගම දුරකථන අරගෙන ලැප්ටොප් අරගෙන පරිගණක අරගෙන දැන් මේ සූම් තාක්ෂණය හරහා ඉගෙන ගන්න නැද්ද? ද ඔන්ලයින් අධ්‍යාපනයට ලංකාව 90ක් ළමයි එන්ටර් වෙලා ඉන්නේ. ඇතුළත් වෙලා ඉන්නේ. නේද? මේක විප්ලවයක්. කෙටි කාල සීමාවක් තුළ සිදු වූ පුළුල් පරිවර්තනය. දැන් මම හිතාගත්තා මම ආයි කවදාවත් මේ ඔන්ලයින් ක්ලාස් නවත්තන්නේ නැහැ. මම ලබන අවුරුද්දේ කොරෝනා ඉවත් වෙලා හෝල් ක්ලාස් තිබුණා. මම පේපර් ක්ලාස් කරන්න මේ ඔන්ලයින් ලංකාවට. පේපර් ක්ලාස් එක ඔන්ලයින් එකේම කරමු. හරිද? මේවයි සර්. ඔව්. අපිට ෆෝන් තියෙන්නේ. ඈ? ඒවා. අපි ෆෝන් නැත්තම් ගන්න ඕනේ. ඔය හිර වෙච්ච පාඩමක් මේ ඉවර කරගන්න බැරි වෙච්ච පාඩමක් ඔන්ලයින් එකේ උගන්වන්න පුළුවන්. ඊට පස්සේ පැයක පේපර් එකක් සාකච්ඡා කරන්න ගෙදරට. ගෙදරින් ඉඳලා නම් ගෙදර ඉන්නේ. අමතර පන්ති දාන්න ඕනේ නැහැ එන්න හෝල් ක්ලාස් කියලා. Zoom meeting එකක් දැම්ම ක්ලාස් එක කරා. නේද? හරි ලේසි. එතකොට අහන්න. දැන් මේකත් විප්ලවයක්. නේද? එහෙනම් දරුපටව ලෝකේ ඕනෑම ශිෂ්ත්‍රයක කෙටි කාල සීමාවකදී සිදුවන්නා වූ පුළුල් පරිවර්තනයකට කියනවා පුළුල්ලු වෙනස් වීමකට කියනවා අපි විප්ලවයක් කියලා. හැබැයි මේ පාඩමේ ඉගෙන ගන්නේ කාර්මික ශිෂ්ත්‍රයේ තුළ සිදුවෙච්ච විප්ලවයක් ගැන නෙවෙයි. ආගමික ශිෂ්ත්‍රයේ සිදුවෙච්ච විප්ලවයක් ගැන නෙවෙයි. මේ පාඩමේදී අපි ඉගෙන ගන්නේ දේශපාලනික ශිෂ්ත්‍රය තුළ සිදුවෙච්ච එවැනි විප්ලවයන් තුනක් පිළිබඳ. දේශපාලනික ශිෂ්ත්‍රය තුළ සිදුවෙච්ච පුළුල්ලු පරිවර්තනයන් තුනක් පිළිබඳ දේශපාලනික විප්ලව තුනක් පිළිබඳව තමයි මේ මාතෘකාවේදී අපි කතා කරන්නේ. දේශපාලනික විප්ලව ගැන විතරයි මේ පාඩමේදී හසිත අපි කතා කරන්නේ. තේරුණා නේද? දේශපාලනික ශිෂ්ත්‍රය තුළ ලෝක දේශපාලනයේ කෙටි කාල සීමාවක් තුළ සිදුවෙච්ච
පුළුල්ලු පරිවර්තනයන් තුනක් පිළිබඳ දේශපාලන විප්ලව තුනක් පිළිබඳ මේ මාතෘකාව පුරාවටම අපි කතා කරනවා. තේරුණා නේද? මේ පාඩමේ කතා කරන පළවෙනිම දේශපාලනික විප්ලවයට අපි කියනවා 1776 සිදුවෙච්ච ඇමරිකන් විප්ලවය. මොකද්ද කියන්නේ? 1776 ඇමරිකන් විප්ලවය කියලායි කියන්නේ. මොකද්ද කියන්නේ? ඇමරිකන් විප්ලවය. කියන්න පුතේ හැමෝම මේ පාඩමේ ඉගෙන ගන්න පළවෙනි දේශපාලනික විප්ලවයට කියනවා 1776 ඇමරිකන් විප්ලවය. ඉස්සෙල්ලම අපි ඉගෙන ගන්නේ ඇමරිකන් විප්ලවයේ පිළිබඳ. මේ ඇමරිකන් විප්ලවයේ වුණේ කවද්ද? ඇමරිකන් විප්ලවය වුණේ කවද්ද? 1776 තමයි ඇමරිකන් විප්ලවය සිදු වෙලා තියෙන්නේ. ඔන්න පුළුවන් නම් උඹලා කියහල්ලමන්න මේ පන්තියේ ළමේ ඇමරිකන් විප්ලවය වෙනකොට ඇමරිකන් විප්ලවය පටන් ගන්නකොට ලංකාවේ පාලකයා කවුද පුළුවන් නම්? ඒ විදිහ මහනුවර ඉඳගෙන ලංකා පාලනය කරන සමය තමයි ඇමරිකාවේ ඔය ඇමරිකන් විප්ලවය වෙලා තියෙන්නේ. තේරුණා නේද? 1776 ඇමරිකන් විප්ලවය. හරි. දෙක, මේ විප්ලවයෙන් පස්සේ අපි කතා කරනවා ප්‍රංශය තුල සිදුවෙච්ච දේශපාලනික විප්ලවයක් පිළිබඳ. ඒක වෙන්නේ 1789 තමයි මේ ප්‍රංශය තුල දේශපාලනික පෙරළිය වෙන්නේ. අපි මේකට කියනවා 1789 ප්‍රංශ විප්ලවය කියලා. 1789 ප්‍රංශ විප්ලවය. පංස විප්ලවයේ මතකද පොඩ්ඩක් හරි? ඈ? ඔව්. අන්න මම ප්‍රශ්නයක් අහනවා. 1789 පංස විප්ලවයේ වෙනකොට ලංකාවේ පාලකයා කවුද? රාජාධිරාජසිංහ රජු. ඔව්. පංස විප්ලවයේ වෙනකොට ලංකාවේ පාලකයා රාජාධිරාජසිංහනේ. අන්න පුළුවන් ළමෙක් කියන්න පංස විප්ලවයේ වෙනකොට ඕලන්දි පාලකයා කවුද? ඕලන්දි ටෙන්ඩෝල්ඩර්වලයාවත් පස්සන විලේ. හරියට හරි. පංස විප්ලවයේ වෙනකොට ඕලන්දි ලන්දේසින්ගේ මව් රටේ පාලකයා පස්වන විලියම් රජතුමා ස්ටැට් හෝල්ඩර්. පස්වන විලියම් තමයි ඕලන්ද පාලකයා. එහෙනම් පංස විප්ලවයේ පිළිබඳව අපි මේ පාඩමේ දෙවෙනියට කතා කරනවා 1789 පංස විප්ලවය. ඊට පස්සේ අපි කතා කරන මේ පාඩමේ අන්තිමට රුසියාවේ සිදුවෙච්ච සෝවියට් රුසියාවේ සිදුවෙච්ච ලෝකේ ලොකුම රටේ සිදුවෙච්ච දේශපාලනික විප්ලවයක් පිළිබඳ අපි ඒකට කියන 1917 සිදුවෙච්ච රුසියන් විප්ලවය. මොකද්ද කියන්නේ? 1917 රුසියන් විප්ලවය පිළිබඳ අපි කතා කරන හොඳ මාතෘකාවක් මේ රුසියන් විප්ලවයත්. කරුණේද? එහෙනම් ලෝකේ දේශපාලනික ශේෂ්ත්‍රයේ සිදුවෙච්ච කෙටි කාලීන පුළුල් පරිවර්තනයන් තුනක්, එව නැත්නම් දේශපාලනික විප්ලවයන් තුනක් පිළිබඳ මේ පාඩම පුරාවට අපි කතා කරනවා. ඒ විප්ලව තුන තමයි 1776 ඇමරිකන් විප්ලවය, 1789 ප්‍රංශ විප්ලවය, 1917 රුසියන් විප්ලවය. විප්ලව තුන කියන්නේ වරසත් එක්කම මේ විප්ලව තුන ආරම්භ වෙච්ච වර්ෂ. මේ විප්ලව තුන ආරම්භ වෙච්ච වරස තමයි ඉස්සරහා දාලා තියෙන්නේ. ඇමරිකන් විප්ලවය ආරම්භ වෙන්නේ කවද්ද? 1776. එන ඇමරිකන් විප්ලවය හටගන්නේ 1776. 1. 1776 ඇමරිකන් විප්ලවය. 2. 1789 ප්‍රංස විප්ලවය. 3. 1917 රුසියන් විප්ලවය. කාට හරි කියන්න පුළුවන්ද? ඔබ දන්නවද? මෙන්න මේ රුසියන් විප්ලවයට කියන තවත් නම් දෙකක් තියෙනවා. රුසියන් විප්ලවයට කියන තව නම් දෙකක් තියෙනවා. එකක් තමයි පුතේ මේකට කියනවා සමාජවාදී විප්ලවය. මේ රුසියන් විප්ලවයට කියන එක නමක් තමයි මොකක්ද? සමාජවාදී විප්ලවය. මොකද්ද කියන්නේ? සමාජවාදී
විප්ලවය. මේ රුසියන් විප්ලවය හරහා තමයි ලෝකෙට සමාජවාදී එන්නේ. සමාජවාදී දර්ශනය, සමාජවාදී දේශපාලනික දර්ශනය ලෝකෙට එන්නේ. ඔව්. ලෝකෙ පුරා පැතිරෙන්නේ මෙන්න මේ රුසියන් විප්ලවය හරහා සමාජවාදී විප්ලවය. තේරුණා නේද? මේ සමාජවාදය රුසියාව පැතිරෙන්නේ මේ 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 විප්ලවයෙන් පස්සේ. ඒ නිසා 1917 රුසියන් විප්ලවයට කියන එක නමක් තමයි, තව නමක් තමයි සමාජවාදී විප්ලවය. එහෙම නැත්නම් මේකට කියනවා බොල්ෂෙවික් විප්ලවය. මොකද්ද කියන්නේ? බොල්ෂෙවික් විප්ලවය. මේ බොල්ෂෙවික් කියන කණ්ඩායම තමයි, බොල්ෂෙවික් කියන පිරිස තමයි මේ රුසියාව තුළ මේ විප්ලවය කරන්නේ. ඒ නිසා මේ බොල්ෂෙවික් වරු කරපු විප්ලවයට කියනවා බොල්ෂෙවික් විප්ලවය කියලා. තේරුණා නේද? එහෙනම් 1917 රුසියන් විප්ලවයට කියන තව නම් දෙකක් තියෙනවා, සමාජවාදී විප්ලවය සහ බොල්ෂෙවික් විප්ලවය කියලා. මොකද්ද කියන්නේ? සමාජවාදී විප්ලවය සහ බොල්ෂෙවික් විප්ලවය කියලා. මෙන්න මේ විප්ලවයන් තුන පිළිබඳව අපි මේ පාඩම පුරාවටම කතා කරනවා. එන විප්ලව තුන කියන්නේ 1776 ඇමරිකන් විප්ලවය, 1789 ප්‍රංශ විප්ලවය, 1917 රුසියන් විප්ලවය. එහෙම නැත්නම් අපි කියනවා සමාජවාදී විප්ලවය හේවත් බොල්ෂෙවික් විප්ලවය කියලා. right. ඔබ ටියුට් එක අරගෙන වාතෘකා ටියුට් එක පෙළ ගන්න. ලෝකේ කැපී පෙනෙන විප්ලව අපි ඉස්සරහට කතා කරගෙන යමු. ලියන් ඡේදයක් මේ විදිහට. ඡේදයක් තියෙන ටියුට් එකේ ටියුට් එක ගන්න බැරි වෙච්ච අය ඉන්නවනම් කරුණාකරලා ඒගොල්ලෝ කොලයක් අරන් ලියාගෙන ටියුට් එක ගතට පස්සේ කර සම්පූර්ණ කරගන්න. right. ලියන්න මේ විදිහට. ලියන් ඡේදයක්. කිසියම් ශේෂ්ත්‍රයක් තුල, කිසියම් ශේෂ්ත්‍රයක් තුල, කිසියම් ශේෂ්ත්‍රයක් තුල, කිසියම් ශේෂ්ත්‍රයක් තුල කෙටි කාලයකදී, ඡේදයක් ලියන්න ඕන, කිසියම් ශේෂ්ත්‍රයක් තුල කෙටි කාලයකදී, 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 කිසියම් ශේෂ්ත්‍රයක් තුල කෙටි කාලයකදී ඇතිවන්නා වූ, කිසියම් ශේෂ්ත්‍රයක් තුල කෙටි කාලයකදී ඇතිවන්නා වූ, ඇතිවන්නා වූ, ඇතිවන්නා වූ ප්‍රබල වෙනස් වීම, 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 ඇතිවන්නා වූ ප්‍රබල වෙනස් වීම හැඳින්වීම සඳහා, හැඳින්වීම සඳහා, හැඳින්වීම සඳහා, හැඳින්වීම සඳහා විප්ලවය යන පදය, විප්ලවය යන පදය භාවිතා කෙරේ. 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 right. ලියන් ඡේදයක් මේ විදියට. ඡේදයක් ලියන්න. ඡේදයක් කියන්නකෝ. ඈ ඕ කිසියම් ශේෂ්ත්‍රයක් තුල කෙටි කාලයකදී ඇතිවන්නා වූ, කිසියම් ශේෂ්ත්‍රයක් තුල කෙටි කාලයකදී ඇතිවන්නා වූ ප්‍රබල වෙනස් වීමක් හැඳින්වීම සඳහා, ප්‍රබල වෙනස් වීමක් හැඳින්වීම සඳහා විප්ලවය යන පදය භාවිතා කෙරේ. විප්ලවය යන පදය භාවිතා කෙරේ. එහෙමයි කිව්වේ. ලියන ඡේදයක්. අපේ ළමයි ලියන ඡේදයක්. ලියන්. දේශපාලනික ශේෂ්ත්‍රයේ, දේශපාලනික ශේෂ්ත්‍රයේ, දේශපාලනික ශේෂ්ත්‍රයේ ඇති වූ, දේශපාලනික ශේෂ්ත්‍රයේ ඇති වූ
දේශපාලනික ශේෂ්ත්‍රයේ ඇති වූ මෙවැනි දේශපාලනික ශේෂ්ත්‍රයේ ඇති වූ මෙවැනි දේශපාලනික ශේෂ්ත්‍රයේ ඇති වූ මෙවැනි ප්‍රබල වෙනස් වීම ප්‍රබල වෙනස් වීම ප්‍රබල වෙනස් වීම කියලා නේ දේශපාලනික ශේෂ්ත්‍රයේ ඇති වූ මෙවැනි ප්‍රබල වෙනස් වීම හේවත් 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 විප්ලවයන් කිහිපයක් ගැන විප්ලවයන් කිහිපයක් ගැන විප්ලවයන් කිහිපයක් ගැන විප්ලවයන් කිහිපයක් ගැන මෙම පාඩම් ඒකකයේදී මෙම පාඩම් ඒකකයේදී අධ්‍යයනය කෙරේ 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 right විප්ලව තුනක් ගැන මේ පාඩමේදී කතා කරනවා කියන දේශපාලනික විප්ලව තුනක් ලියන්න එක ලස්සන පෑනකින් ලියන්න ලස්සන පෑනක් අරගෙන ලියන්න එක 1776 ඇමරිකන් විප්ලවය ඈ යටි පිටේ තියෙනවනේ print කරලා තියනවද ඔව් print කරලා තියනනම් ලියන්න ඕනේ නෑනේ එක 1776 ඇමරිකන් විප්ලවය දෙක 1789 ප්‍රංශ විප්ලවය තුන 1917 රුසියන් විප්ලවය මෙන්න මේ රුසියන් විප්ලවයට කියන තව නම් දෙකක් ඇතිනේ ඒ දෙක ලියලා නෑ නේද නෑ වරහන් දින නෑ ඔව් අන්න ඒ දෙක ලියා ගන්න එකක් ලියන්න සමාජවාදී විප්ලවයේ හේවත් බොල්ෂෙවික් විප්ලවය ලියන්න මේ 1917 රුසියන් විප්ලවයට කියනවා පොතේ සමාජවාදී විප්ලවයේ හේවත් බොල්ෂෙවික් විප්ලවය කියලා සමාජවාදී විප්ලවයේ හේවත් බොල්ෂෙවික් විප්ලවය සමාජවාදී විප්ලවයේ හේවත් බොල්ෂෙවික් විප්ලවය සමාජවාදී විප්ලවයේ හේවත් බොල්ෂෙවික් විප්ලවය මේ සමාජවාදී විප්ලවයේ හේවත් බොල්ෂෙවික් විප්ලවය කියලා කියන්නේම පොතේ රුසියන් විප්ලවයට 1917 රුසියන් විප්ලවයට අමතක කරන්න එපා right දැන් අපි ওই විප්ලව තුනෙන් ඉස්සෙල්ලාම කතා කරමු 1776 ආරම්භ වෙච්ච ඇමරිකන් විප්ලවය පිළිබඳ හොඳට අහගෙන ඉන්න ඇමරිකන් විප්ලවය පිළිබඳ 1776 ඇමරිකන් විප්ලවය මේකට කියන තව නම ඇමරිකානු නිදහස් සටන ඇමරිකන් නිදහස් සටන ඇමරිකන් විප්ලවය කියන නම මේකට භාවිතා කරනවා ඒ නිසා මේ පැටලවා ගන්න එපා ඇමරිකානු නිදහස් සටන කිව්වත් ඇමරිකන් විප්ලවය කිව්වත් දෙකම එකයි තේරුණා නේද අපි කතා කරන්නේ ඉස්සෙල්ලාම 1776 ඇති වෙච්ච ඇමරිකන් විප්ලවය පිළිබඳ චුට්ටක් බලන්න දැන් මේ හොඳට බලාගෙන ඉන්න බෝඩ් එක දිහා රුසියන් විප්ලවය ගත්තත් ප්‍රංශ විප්ලවය ගත්තත් ප්‍රංශ විප්ලවයයි රුසියන් විප්ලවයයි කියන විප්ලව දෙකම සිදු වෙලා තියෙන්නේ ඒ ඒ රටවල ඉන්න පාලකය එළවලා අලුත් කට්ටියක් බලයට ඇවිල්ලා තියෙන්නේ තේරුණා නේද දැන් ප්‍රංශ විප්ලවය ගමුකෝ ප්‍රංශ විප්ලවය ගත්තොත් 1789 ප්‍රංශින්දපු පාලකය එළවලා ඒ 89 ප්‍රංශේ පාලකය පාලනය කරපු කෙනා එළවලා ප්‍රංශ ජනතාව අලුත් පාලකෙක් බලයට ගේන්න තමයි ප්‍රංශ විප්ලවය කරලා තියෙන්නේ තේරුණා නේද 1789 ප්‍රංශේ පාලකය එවකට ප්‍රංශ පාලකය එළවලා නේද ප්‍රංශක නව පාලකෙක් බලයට ගේන්න ජනතා ප්‍රංශ විප්ලවය කරලා තියෙනවා 1917 රුසියන් විප්ලවෙත් එහෙමයි 1917 වෙනකොට
රුසියා පාලනය කරපු ඒ පාලකයා බලයෙන් එළවලා නව පාලනයක් රුසියාවට ගේන්න තමයි රුසියන් විප්ලවය ජනිත කරලා තියෙන්නේ. හැබැයි ඇමරිකන් විප්ලවය එහෙම එකක් නෙවෙයි. ඇමරිකන් විප්ලවය කියලා කියන්නේ ඉන්න පාලකයා එළවලා නව පාලකයෙක් බලයට ගේන්න කරපු විප්ලවයක් නෙවෙයි. තේරුණා නේද? මේක නිදහස් සටනක්. මේක නිදහස් වෙන්න. තේරුණා නේද? මේක නිදහස් වෙන්න මේ කරපු නිදහස් සටනක්. මේක මේ අර 18 ප්‍රථම නිදහස් අරගලය වගේ ලංකාවේ 48 ප්‍රථම නිදහස් අරගලය වගේ මේක නිදහස් අරගලයක්. තේරුණා නේද? නිදහස් කරලා නිදහස් සටනක් මතක තියාගන්න. ඇමරිකන් විප්ලවයේ ඇමරිකන් නිදහස් සටන මේක තේරුණා නේද? 1776 ඇමරිකන් විප්ලවය නොහොත් ඇමරිකන් නිදහස් සටන ගැන අපි ඉස්සෙල්ලාම කතා කරමු. අර නේද ඔන්න මාතෘකාව දීලා ඇති 1776 ඇමරිකන් විප්ලවය කියලා. හොඳයි. දැන් අහගන්න. දැන් මට කියන්න මේ අපේ ළමයින්ට හිතන වැදින දැන් මේක දැන් දල වශයෙන් හිතන දින පාඩම කරන්න කලින් මේ ඇමරිකන් විප්ලවය සිද්ධ වෙන්නේ කොයි රටේද? ඇමරිකන් විප්ලවය සිද්ධ වෙන්නේ කොයි රටේද? ඇමරිකාවේ. දැන් ඔව් මෙහෙම ගමුකෝ. දැන් පනස විප්ලවය වුණේ කොයි රටේද? පනස විප්ලවය වෙන්නේ කොයි රටේද? පනසේ නේ බය නැතුව කියන්න. පනස විප්ලවය වුණේ පනසේ. රුසියන් විප්ලවය වුණේ කොයි රටේද? රුසියා. රුසියා. ඒ වගේ අහන්න. ඇමරිකන් විප්ලවයේ 1776 සිද්ධ වුණේ කොයි රටේද? ඇමරිකාවේ. දැන් ඇමරිකා එක්සත් ජනපදය කියලා කියන්නේ. දැන් අද අපි කියන්නේ ඇමරිකා එක්සත් ජනපදය කියලා රටකට. දැන් මේ කොරෝනා වල ලොකුම ව්‍යාප්තිය වුණේ ඇමරිකාවේනේ. ජෝ බයිඩන් මහත්තයා ඉන්නේ. ෆයිසර් එන්නත ඊළඟට ඔය මොනවාද මොඩෝනා එන්නත නිෂ්පාදනය කරන ඇමරිකාවේනේ නේද? ඇමරිකා එක්සත් ජනපදයෙන් ලෝක බලවතා කියලා අපි කියන්නේ. ඇෆ්ගනිස්තානයෙන් ඇමරිකන් හමුදාව අයින් කරගත්ත කියන්නේ ඇමරිකා එක්සත් ජනපදයටනේ. එතකොට මෙන්න මේ ඇමරිකා එක්සත් ජනපදය තුල තමයි මෙන්න මේ ඇමරිකන් විප්ලවය වෙන්නේ. හැබැයි ඇමරිකා එක්සත් ජනපදය නමින් රටක් තිබුණේ නැහැ ඇමරිකන් විප්ලවය වෙනකොට. තේරුණා නේද? දැන් ඇමරිකන් විප්ලවය වෙනකොට ඇමරිකා එක්සත් ජනපදය නමින් රටක් තිබුණාද? කියක් රටක් තිබුණේ නැහැ. මං කියන එකට උත්තරේ දෙන්න. ඇමරිකා එක්සත් ජනපදය නමින් ලෝකේ රටක් තිබුණේ නැහැ ඇමරිකන් විප්ලවය වෙනකොට. තේරුණා නේද? මේ ඇමරිකන් විප්ලවයේ ප්‍රතිඵලයක් ලෙසයි ඇමරිකා එක්සත් ජනපදය නමින් නව රාජ්‍යයක් ලෝකෙට එන්නේ. ලෝකෙට ඇමරිකා එක්සත් ජනපදය නමින් නව රාජ්‍යයක් ලෝකෙට එන්නේ ඇමරිකන් විප්ලවයේ ප්‍රතිඵලයක් විදියට. ඇමරිකන් විප්ලවයේ ප්‍රතිඵලයක් විදියටයි ඇමරිකා එක්සත් ජනපදයේ USA බිහි වෙන්නේ. තේරුණා නේද? එන ඇමරිකන් විප්ලවයේ ප්‍රතිඵලයක් ලෙස ඇමරිකා එක්සත් ජනපදයේ බිහි වුණා. දැන් පනස විප්ලවයේ ප්‍රතිඵලයක් ලෙස පනස බිහි වුණාද? නෑ නෑ. පනස බිහි වෙලා තිබුණේ. හරි නේද? රුසියාව බිහි වෙලා තිබුණේ. එයා බිහි වෙන්නේ මේ පනස විප්ලව රුසියා විප්ලවය බලපෑවේ නෑ. හැබැයි ඇමරිකන් විප්ලවයේ මත තමයි ඇමරිකන් විප්ලවය නිසා තමයි ඇමරිකා එක්සත් ජනපදය නමින් රාජ්‍යයක් ලෝකෙට එන්නේ. එහෙනම් මේ ඇමරිකන් විප්ලවයට පෙර ඇමරිකා එක්සත් ජනපදය නමින් රාජ්‍යයක් ලෝකෙ තිබුණාද? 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 තිබුණේ නැහැ. යකෝ ඇමරිකා එක්සත් ජනපදය නමින් රාජ්‍යයක් ලෝකෙ තිබුණේ නැහැ මේ විප්ලවයට පෙර. මේ විප්ලවයේ ප්‍රතිඵලයක් ලෙසයි බං ඇමරිකා එක්සත් ජනපදය නමින් රාජ්‍යයක් බිහි වෙන්නේ. තේරුණා නේද? එතකොට අහගන්න. ඇමරිකා එක්සත් ජනපදය නමින් රාජ්‍යයක් බිහි වෙන්න කලින් තිබුණේ ඇමරිකන් ජනපද. මේවට කියන්නේ මොනවා කියලා? ඇමරිකන් ජනපද. ඇමරිකන් ජනපද. රයිට්. බලාගන්න. මිගිතා වැදගත් හොදේ. නැත්නම් මේ පාඩම කරාට ගොඩක් අයට තේරෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ පාඩම නිකන් ඉගෙන ගන්නතර වැඩක් නැහැ. මේක ජීවිතේටම වැදගත්. මරණකම් මේක මතක තියෙන්න ඕන. ඒක නිසා තමයි මම මෙහෙම කරලා කියලා දෙන්නේ ඈ. වෙලාවක් අරගෙන. රයිට්. දැන් මම අඳිනවා මෙන්න මෙහෙම අඳිනා පුතේ මේ
උතුරු ඇමරිකා මහද්වීපය. එසනම් මෙහෙම අඳිනවා පුතේ මේ දකුණු ඇමරිකා මහද්වීපය. ඔන දැන් මම ඇඳලා තියෙනවා පුතේ බෝඩ් එකේ උතුරු ඇමරිකා මහද්වීපයයි දකුණු ඇමරිකා මහද්වීපයයි. මේ තියෙනම දල වශයෙන් ඇඳලා තියෙන මේ උතුරු ඇමරිකා මහද්වීපය මේක දකුණු ඇමරිකා මහද්වීපය. හරි නේද? උතුරු ඇමරිකා මහද්වීපයයි දකුණු ඇමරිකා මහද්වීපය ඇඳලා තියෙන. හරිද? එතකොට දැන් මේ ඇමරිකා එක්සත් ජනපදයේ ලනවත් තියෙන්නේ. ඇමරිකා එක්සත් ජනපදයේ වර්තමාන ඇමරිකා එක්සත් ජනපදයේ මේ විප්ලවයේ ප්‍රතිඵලයක් ලෙස ඇමරිකා එක්සත් ජනපදයේ බිහි වෙන්නේ නේද? එතකොට මෙන්න ඇමරිකාව මේ තියෙන ඇමරිකාව මම මෙන්න මේ තියෙන්නේ මෙන්න මේ තමයි ඇමරිකා එක්සත් ජනපදයේ රාජ්‍යය. තේරුණා නේද? මෙන්න මේක බිහි කරගන්න ඇමරිකන් ජනපදවාසීන් කරපු විප්ලවය තමයි ඇමරිකන් විප්ලවය කියලා කියන්නේ. තේරුණාද? එතකොට මෙන්න මේ රාජ්‍ය බිහි වෙන්නේ USA ඇමරිකා එක්සත් ජනපදයේ බිහි වෙන්නේ ඇමරිකන් විප්ලවය ප්‍රතිඵලයක් විදියට. රයිට්. අහගන්න. එතකොට දරුවකට ආව මෙන්න මේ වර්තමාන ඇමරිකා එක්සත් ජනපද භූමිය තුල වර්තමාන ඇමරිකා එක්සත් ජනපද භූමිය තුල මෙන්න මේ මුහුදු තීරේ මෙන්න මේ ටිකේ අහගන්න මේවයි බිහිව ජන මිනිසු ජීවත් වුණා ඒ කාලේ මෙන්න මේ ටිකේ මේ මිනිස්සු ඇවිල්ලා මේ ප්‍රදේශයට ඇවිල්ලා මේවයි ගොඩ බහලා මිනිස්සු නතර වෙලා ජනපද හදාගෙන හිටියා මේවයි ජනපද ටිකක් බිහි වෙලා තිබුණා දැන් මේ ඇමරිකානු භූමියේ බිහි කරගත්ත මෙන්න මේ ජනපද වලට අපි කියනවා ඇමරිකන් ජනපද කියලා ඇමරිකන් ජනපද තේරුණා නේද මේවට කියන්නේ අපි ඇමරිකන් ජනපද කියලා එතකොට මෙන්න මේ ඇමරිකානු භූමියේ මෙන්න මේ භූමියට ඇවිල්ලා මෙන්න මේ ටිකේ ජනපද හදාගෙන ජීවත් උනේ කොයි රටේ මිනිස්සුද කොහේ මිනිස්සුද ජීවත් වෙන්නේ නැත්තේ කොහෙන් ආපු කට්ටියද මේ එංගලන්ත හරියට හරි ඔන්න සනිඳු කියනවා මහා බ්‍රිතාන්‍යයෙන් එංගලන්තෙන් ආපු මහා බ්‍රිතාන්‍යයෙන් එංගලන්තෙන් ආපු සුද්ධෝ තමයි මෙන්න මේ වර්තමාන ඇමරිකා එක්සත් ජනපද භූමිය මත ජනපද හදාගෙන තිබිලා තියෙන්නේ මේගොල්ලෝ ඇවිල්ලා මේවා ඉඩම් අත්පත් කරන් වගා කරගෙන ජීවත් වෙලා තියෙනවා තේරුණා නේද එතකොට මෙන්න මේ එංගලන්තෙන් ආපු නැත්නම් මහා බ්‍රිතාන්‍යයෙන් ඇමරිකාවට ඇවිල්ලා ඇමරිකානු භූමිය මත ජනපද හදාගෙන වාසය කරපු ඇමරිකන් ජනපද වාසීන් ඇමරිකන් ජනපද වාසීන් 1776 මහා බ්‍රිතාන්‍යයෙන් වෙන් වෙලා තමන්තම කියලා ඇමරිකා එක්සත් ජනපදය නමින් වෙනම රාජ්‍යයක් හදාගන්න කරපු විප්ලවයට තමයි කියන්නේ 1776 ඇමරිකන් විප්ලවය කියලා. තේරුණා නේද? එතකොට ඇමරිකන් ජනපද වාසීන් මහා බ්‍රිතාන්‍යයෙන් වෙන් වෙලා වෙනම තමන්ටම කියලා නිදහස් රාජ්‍යයක් හදාගන්න කරපු විප්ලවයට කියනවා ඇමරිකන් නිදහස් සටන හෙවත් ඇමරිකන් විප්ලවය කියලා. තේරුණා නේද? එතකොට මේ තමන්ගේ රටට විරුද්ධම විප්ලවය කරා. දැන් ඇමරිකාවේ ඉන්නේ මොන මිනිසුද ඇත්තටම? දැන් ඇමරිකාවේ ඉන්නේ මොන මිනිසුද? ඇමරිකා සත් ජනපදයේ කවුද ඉන්නේ මේ? කොයි රටේ මිනිසුද ඉන්නේ? ආ? එංගලන්ත මිනිස්සු. එංගලන්තේ මිනිස්සු තමයි ඇමරිකාවේ ඉන්නේ. එතකොට එංගලන්තෙන් ඇමරිකාවට ගියපු එංගලන්තකාරයෝ ටික කාලයකට පස්සේ එංගලන්තෙන් වෙන් වෙලා වෙනම රාජ්‍යයක් හදාගන්න විප්ලවයක් කරා. ඒකට කියන ඇමරිකන් විප්ලවේ දින්න පස්සේ ඒගොල්ලෝ මහා බ්‍රිතාන්‍යයෙන් වෙන් වෙච්ච අලුත් රාජ්‍යයක් හදාගත්ත ලෝකේ. ඒකට කියන ඇමරිකා එක්සත් ජනපදය කියලා. තේරුණා නේද? ඒක හරියට ලංකාවේ මිනිස්සු කට්ටියක් යනවා කොහාටද දන්නවද? කයිට්ස් දූපතට. කොහාටද යන්නේ? කයිට්ස් දූපත තියෙන ලංකාවේ කයිට්ස්. මෙදින් ලංකාවේ දූපතක් කයිට්ස් කියලා. දැන් තලේ මන්නාරම ගන්නකෝ ලංකාවේ. මොනවා මං ගන්නකෝ මෙන්න මෙහෙම. මෙන්න තලේ මන්නාරම් දූපත. ඔන්න මේ අපේ පන්තියේ ළමයි ටික මම එක්කගෙන යනවා කොහාටද? අපි යනවා කොහාටද පදිංචියට? තලේ මන්නාරමට. ඔන්න කාව්‍ය පුත්තලමේ කාව්‍යටත් ළඟයි නේ තලේ මන්නාරම. ඔන්න අපි යනවා තලේ මන්නාරමට. සැලිදු. ආහ්.
තලේමන්නාරමට ගිහිල්ලා අපි කට්ටිය තලේමන්නාරම් දූපති ඉඩම් අත්පත් කරගෙන ගෙවල් හදන් ජීවත් වෙනවා. තේරුණා නේද? හැබැයි මේ කොහොමදයිද මේ දූපත කොහොමදයිද? ලංකාව. ලංකාව. ටික දවසක් යනකොට ලංකාවේ මේ පාලකයෝ මේවට නීති දානවා ප්‍රශ්න වැඩි අරබුද වැඩි. අපි තීරණය කරනවා ලංකාවත් එක්ක යුද්ධයක් කරලා ලංකාවට එහෙම යුද්ධයක් කරලා අපි ලංකාවෙන් වෙන්නේච්ච වෙනම රාජ්‍යයක් හදාගන්න මේක. ලංකාවත් යුද්ධ කරලා දිනු අපි මොකද කරේ? ගයිස්. පාද කරේ. අපි වෙනම රාජ්‍යයක් හදාගත්තා. තේරුණා නේද? තලයේ ශ්‍රී ලංකා. මොකක් කරයක් ගහමු කරාම තලයේ ශ්‍රී ලංකා හරි මොකක් කරනවද දාගත්තා. ඈ ඉතිහාසය අලුත් පිටුවා. ඔව්. ඉතිහාසය අලුත් පිටුවා. රටේ නම. එහි ආරම්භක පාලකයා. කවුද? අමරිකානෝ කියලා කිව්වට ඇත්තට මේ රටේ ඉන්නේ මොකුන්ද? බ්‍රිතාන්‍ය මිනිස්සු. එංගලන්ත ජාතිකය. අහන්නකෝ. ඒ වගේම තමයි ඕස්ට්‍රේලියාවේ. ඕස්ට්‍රේලියාවෙ ඉන්නෙත් මහා බ්‍රිතාන්‍ය ජාතිකයෝ. ඕස්ට්‍රේලියාවෙ ඉන්නෙත් කවුද? මහා බ්‍රිතාන්‍ය සංක්‍රමණය වෙච්ච ඇව්. ඇමරිකා එක්සත් ජනපදයේ ඉන්නෙත් කොහෙන් සංක්‍රමණය වෙච්ච ඇව්ද? මහා බ්‍රිතාන්‍ය සංක්‍රමණය වෙච්ච ඇව්. එංගලන්ත සුද්ධමයි ඉන්නේ ඇමරිකාවේ. තේරුණා නේද? හරි. එහෙනම් අහන්න අහන්න අහන්න. ඇමරිකන් විප්ලවය කියලා කියන්නේ ඇමරිකන් ජනපදවාසීන් ඔන්න හොඳට අහගෙන ඉන්න. ඇමරිකන් විප්ලවය යනු කුමක්ද කියලා උගන්වන්න හදන්න. ඇමරිකන් ජනපදවාසීන් මහා බ්‍රිතාන්‍යයෙන් නිදහස ලබා ගැනීම සඳහා ගෙන ගිය සරණට කියනවා ඇමරිකන් විප්ලවයේවත් ඇමරිකන් නිදහස් සරණ කියලා. කියන හැමෝම ඇමරිකන් ජනපදවාසීන් මහා බ්‍රිතාන්‍යයෙන් නිදහස ලබා ගැනීම සඳහා ගෙන ගිය විප්ලවයට කියනවා ඇමරිකන් විප්ලවය කියලා. මේ විප්ලවය කරන්නේ කවුද? අහමම කියන්න. මේ විප්ලවය කරන්නේ කවුද? කියන්න. බ්‍රිතාන්‍යවාදී. නෑ නෑ. ඇමරිකන් විප්ලවය කරන්නේ ඇමරිකන් ජනපදවාසීන්. ඉන්නේ බ්‍රිතාන්‍යය තමයි. ඇමරිකන් ජනපදවාසීන් තමයි මේ විප්ලවය කරන්නේ. කාට විරුද්ධවද? බ්‍රිතාන්‍යට. බ්‍රිතාන්‍යට විරුද්ධව. ඇමරිකන් ජනපදවාසීන් මහා බ්‍රිතාන්‍යයට විරුද්ධව ගෙන ගිය නිදහස් සටනට කියනවා ඇමරිකන් විප්ලවය කියලා. තේරුණා නේද? ඇමරිකන් විප්ලවය කියලා. රයිට්. ලියන්නකෝ ඡේදයක්. මාතෘකාවටින් ඡේදයක් දෙය. ලියන්න. ඇමරිකන් ජනපදවාසීන්. ලියන්න. ඇමරිකන් ජනපදවාසීන්. රතුපාඩේසේ. නැ ඡේදයක් ලියන්න. සාමාන්‍ය. ඇමරිකන් ජනපදවාසීන්. ඇමරිකන් ජනපදවාසීන් බ්‍රිතාන්‍ය අධිරාජ්‍යයෙන්. ඇමරිකන් ජනපදවාසීන් බ්‍රිතාන්‍ය අධිරාජ්‍යයෙන්. ඇමරිකන් ජනපදවාසීන් බ්‍රිතාන්‍ය අධිරාජ්‍යයෙන් නිදහස ලබා ගැනීම සඳහා ඇමරිකන් ජනපදවාසීන් බ්‍රිතාන්‍ය අධිරාජ්‍යයෙන් නිදහස ලබා ගැනීම සඳහා නිදහස ලබා ගැනීම සඳහා නිදහස ලබා ගැනීම සඳහා ගෙන ගිය සටන නිදහස ලබා ගැනීම සඳහා ගෙන ගිය සටන නිදහස ලබා ගැනීම සඳහා ගෙන ගිය සටන ඇමරිකන් විප්ලවය ලෙස හඳුන්වයි. ඇමරිකන් ජනපදවාසීන් බ්‍රිතාන්‍ය අධිරාජ්‍යයෙන් නිදහස ලබා ගැනීම සඳහා ගෙන ගිය සටන ඇමරිකන් විප්ලවය ලෙස හඳුන්වයි. ඇමරිකන් විප්ලවය ලෙස හඳුන්වයි. ඇමරිකන් විප්ලවය ලෙස හඳුන්වයි. රයිට්. ඔන්න දැන් මම ඇමරිකන් විප්ලවයේ චුට්ටක් පැත්තකින් තියලා හරිද ඊට පසුබිම් වෙච්ච හේතු ගණනාවක් උගන්වන්න හදන්න. හරිද? මම මේ ඇමරිකන් මහද්වීප පිළිබඳව තමයි මේ දැන් උගන්වන්න හදන්න. මේවා විභාගයට වැදගත්. විභාග තහන කොටස් නිසහන්ින් හරියට විප්ලවයේ චුට්ටක් පැත්තකට තියෙනවා. විප්ලවයේ චුට්ටක් පැත්තකට තියලා මෙන්න මේ ඇමරිකානෝ මහද්වීප පිළිබඳව තමයි මම කතා කරන්න හදන්නේ. රයිට්. දැන් දරුපටව් මේ ලෝකෙ මිනිස්සු අහගන්න මේ
ඇමරිකන් මහද්වීප දෙකේන මිනිසු නෙවෙයි. අනෙකුත් මහද්වීප ආසියාව, අප්‍රිකාව, යුරෝපය, ඕස්ට්‍රේලියා ඔය මහද්වීප වල ඉන්න මිනිස්සු දැනන් හිටියේ නෑ පුතේ මෙහෙම ගොඩබිම් දෙකක් ලෝකෙදී තියෙයි කියලා. තේරුණා නේද? මේ ඇමරිකානු මහද්වීප දෙක උතුරු ඇමරිකා මහද්වීපය දකුණු ඇමරිකා මහද්වීප මෙහෙම ගොඩබිම් දෙකක් මේ පෘථුවිය තියෙනවායි කියලා ඒ කාලේ මිනිස්සු දැනන් හිටියේ නෑ. මෙහෙම දේ මෙහෙම මෙහෙම ගොඩබිම් දෙකක් තියෙනවා කියලා ලෝකේ කවුරුවත් දැනන් හිටියේ නෑ. තේරුණා නේද? එතකොට දැන් ඔය යුරෝපේ පුනරුදය මතකයිනේ. යුරෝපීය පුනරුදය ඒ යුරෝපේ මේ පුනරුදය ආරම්භ වීමත් එක්ක යුරෝපේ පුනරුද සමයේ මේ යුරෝපීය ජාතික රාජ්‍යයන් යුරෝපීය රටවල් මේ ලෝක වෙනත් රටවල් හොයාගෙන යන පටන් ගත්තනේ. අපි කියන්නේ දේශ ගවේෂණය කියලා නේද? පුනරුද සමයේ මේ යුරෝපීය ජාතික රාජ්‍යයන් දේශ ගවේෂණ ව්‍යාපාරයට යොමු වෙනවනේ නේද? එතකොට මේ දේශ ගවේෂණ ව්‍යාපාරයට යුරෝපීයන් ප්‍රධාන වශයෙන්ම යොමු වෙලා මේ යුරෝපියන් කොහෙද හොයන්නේ? දැන් දේශ ගවේෂණ ව්‍යාපාරයට යොමු වෙච්ච යුරෝපීයෝ මේ කොහාට එන්නද ට්‍රයි කරන්නේ? දේශ ගවේෂණේ හරහා කොහාට එන්නද ඒගොල්ලෝ ට්‍රයි කරේ? ඈ අලුත් රටක් හොයාගන්න. නෑ නෑ. දේශ ගවේෂණ ව්‍යාපාරය ගොඩනගලා ඒගොල්ලෝ කොහෙද ඉස්සෙල්ලම හොයන්නේ? කොහාට එන්නද ඒගොල්ලෝ ඕන උනේ? ආසියාවට. ආසියාවට එන්න ඕන උනේ. කොන්ස්තන්තිනෝපලයේ තුර්කි ජාතික මුස්ලිමුරු අත්පත් කරගත්තට පස්සේ පෙර අපරදේ වෙළඳාමට බාධා ඇති වුණානේ. එනිසා මේ ආසියාතික බාණ්ඩ යුරෝපයට ආවේ නැහැ. තුර්කි මුස්ලිමුරු කොන්ස්තන්තිනෝපල ළඟාතට පස්සේ. ඒ නිසා ඒගොල්ලන්ට ඕන වුණා නව මුහුදු මාර්ග ඔස්සේ ආසියාව හොයාගෙන ගිහලා ආසියාවටම ගිහිල්ලා ආසියාතික බාණ්ඩ යුරෝපයට ගියේ. ඒක දේශ ගවේෂණ ව්‍යාපාරයේ ගොඩනැගෙන්නේ ආසියාව හොයාගන්න. යුරෝපයේ තුල දේශ ගවේෂණ ව්‍යාපාරය බිහි වෙන්නේ ආසියා මහද්වීප හොයාගන්න, පෙරදිග හොයාගන්න, විශේෂ ඉන්දියාව චීන හොයාගන්න. ඉන්දියාව චීනය වගේ රටවල් ලංකාව වගේ රටවල් හොයාගන්න තමයි දේශ ගවේෂණ ව්‍යාපාර බිහි වෙන්නේ. එතකොට අහන් ඉන්න. දැන් යුරෝපා දේශ ගවේෂකයෝ නැව් හදාගෙන යාත්‍රා හදාගෙන මුහුදෙන් එක එක පැත්තට යාත්‍රා කර කර ට්‍රයි කරන්නේ කොහේ හොයන්නද? ආසියා හොයන්, ඉන්දියාව හොයන් ට්‍රයි කරන්නේ. ඔහොම ඉන්දියාව හොයන්න ට්‍රයි කරපු දේශ ගවේෂකයෙක් හිටියා ක්‍රිස්ටෝෆර් කොලොම්බස් කියලා. කවුද නම? ක්‍රිස්ටෝෆර් කොලොම්බස්. මෙන්න මේ ක්‍රිස්ටෝෆර් කොලොම්බස් නැවුනගල ඉස්පාඤ්ඤයෙන් නැවුනගලා ක්‍රිස්ටෝෆර් කොලොම්බස් දැන් මේ ආසියාව හොයන්න යනවා. ආසියාව හොයාගෙන දැන් උන ක්‍රිස්ටෝෆර් කොලොම්බස් ආසියාව හොයාගෙන යනකොට මෙයා නතර වෙනවා පුතේ මෙන්න මේ මේ දෙවන්ත ඇමරිකන් මහද්වීප දෙකට ළඟම තියෙන මෙන්න මේ හරියේ තියෙනවා ගොඩබිම් කැලේ ටික. මේ දූපත් ගොඩාරියක් වෙන මේ ඩිකේ තියෙනවා. මේ මේ උතුරු ඇමරිකාන මහද්වීපෙට මේ ළඟින්ම මේ ගොඩබිම් පොඩි පොඩි දූපත් විශාල ප්‍රමාණයක් තියෙනවා. හරිද? එතකොට මෙන්න මේ මුහුදට කියන්නේ කැරිබියන් මුහුද. හරිද? කැරිබියන් මුහුද. මේ කැරිබියන් මුහුදේ දූපත් සමූහයක් තියෙනවා. අපි ඒවට කියනවා බටහිර ඉන්දිය දූපත් කියලා. කැරිබියන් දූපත් කියලා කියනම කැරිබියන් මුහුදේ බටහිර ඉන්දිය දූපත්, කැරිබියන් දූපත් අහගන්න. මෙන්න මේ දූපත් සමූහයක දූපතක් තියෙනවා බහාමාස් දූපත කියලා. මොකද්ද කියන්නේ? බහාමාස් දූපත. මේ බහාමාස් දූපතට ගොඩ බහිනවා ක්‍රිස්ටෝෆර් කොලොම්බස් 1492 ක්‍රිස්ටෝෆර් කොලොම්බස් ඉන්දියාව හොයාගෙන තමයි ඉස්පාඤ්ඤයෙන් නැවුනගින්නේ යාත්‍රා කරන්න මහසාගර ඉන්දියාව පාගන යන්න. එහෙම ඉන්දියාව හොයන් යනකොට මිනිහා අවිල්ලා නතර වෙනවා 1492 මෙන්න මේ කැරිබියන් මුහුදේ. මේ කැරිබියන් දූපත් සමූහයට අයත් බහාමාස් දූපතට මිනිහා ගොඩ බහිනවා. ගොඩ බහලා මිනිහා හුරේ හුරේ ගානවා මං ඉන්දියාව හොයාගත්තා, මං ඉන්දියාව හොයාගත්තා කියලා. තේරුණා නේද? මිනිහා හිතුව ඉන්දියාවටයි ගොඩ බැස්ස කියලා. තේරුණාද? ඉන්දියාවේ නැගෙනහිර පැත්තට යනවා මේ ගොඩ බැස්ස කියලා. මිනිහා හොගාලා උඩ පනින ප්‍රීතියේ මං ඉන්දියාව හොයාගත්තා කියලා. ඇත්තද මේ ආවලද ඉන්දියාවටද? නෑ නෑ. මෙයා හිතුව ඉන්දියාව කියලා. නමුත් මෙයා ඇත්තටම ඉන්දියාවට දෙවිලා තියෙන්නේ නැහැ. නෑ. මෙයා හොයාගෙන තියෙන්නේ ලෝකේ කවුරුවත් හොයාගත්ත නැති, ලෝකේ කවුරුවත් මිනිස්සු හිතපු නැති මෙහෙම පෘථුවිය මෙහෙම ගොඩබිම් කුට්ටියක් ලෝකේ තියෙයි කියලා
මෙහෙම මහද්දීප දෙකක් ලෝකේ තියෙයි කියලා කවුරුවත් දන්නේ නැති අලුත්ම පොට්ට එකකට තමයි මෙයා ගොඩ බහලා තියෙන්නේ. තේරුණා නේද? මෙයා ඇවිල්ලා තියෙන්නේ මේ ඇමරිකානු මහද්දීප වලට තමයි ගොඩ බහලා තියෙන්නේ. මේ දූපත් ටික අයිති වෙන්නේ ඇමරිකානු කවුරුවත් ජීවත් වෙන්නේ නැද්ද? ඉන්න ඉන්න පොඩේ ඉන්නකෝ කියන මිනිස්සු ජීවත් වෙනවා. යුරෝපේවත් ආසියාව වෙනුස්සුවත් කවුරුවත් මේගොල්ලෝ අඳුරන්නේ නැහැ. මේගොල්ලොත් එක්ක ආසියාව යුරෝපේ සම්බන්ධතාව පවත්වන්නේ නැහැ. තේරුණා නේද? මේ මේ මේවයි මිනිස්සු යුරෝපෙත් එක්ක ආසියාවත් කිසිම සම්බන්ධයක් නැහැ. දන්නේ නැහැ. මුන් අපි ගැන දන්නේ අපි උන් ගැන දන්නේ. ඈ? මොකද්ද? ජනතාව දීටිව. ඇයි නැහැ? ඔව් ගෝත්‍රික තමයි. ඔව්. ඔව් ගෝත්‍රිකය. හර නේද? ශිෂ්ටාචාර තිබුණා. මේවයි ශිෂ්ටාචාර තිබුණා. ඉන්කා මායා රතු ඉන්දියානු ශිෂ්ටාචාර දන්නවද? ඉන්කා මායා අර ටින්ටින් කතාව බැලුවද? ඉන්කාගේ සාපේ. ඉන්කාගේ සාපේ වල ටින්ටින් කතා මාලාව ටින්ටින් බැලුවද ඔයාලා? ආඩම්බරයි. ඔබ බලන්නේ ආඩම්බරයි. ඉස්සර දැන් නෙවෙයි ටින්ටින් ගියේ. බල මොඩි වෙනවා. එතකොට ආනහ. ඉත කියන්නේ දැන් බලනවා. ආනහ. මේ එතකොට මේ මම මේ කතා කරපද මතකුණා. ක්‍රිස්ටෝෆර් කොලම්බස් ඉන්දියාවට ආවා කියලා උඩපයින්නෝ. හැබැයි ඇත්තටම ඉන්දියාව නෙවෙයි. මේ අලුත් ලෝකෙ කොට බිම. හර නේද? දැන් මෙයා එහෙම හිතලවට ඉන්දියාව නෙවෙයි මෙයා ආයි ගියා. ඊට පස්සේ අහන් ඉන්න. මේ මේ මෙහෙ මෙහෙට එනවා තවත් ඉස්පාඤ්ඤ ජාතික දේශ ගවේෂකේ එයාට අපි කියන ඇමරිගෝ වෙස්පුචි. කවුද? ඇමරිගෝ වෙස්පුචි. ඇමරිගෝ වෙස්පුචි අහන් ඊට පස්සේ කෙලින්ම යා යාරිකාකොඩමෙන් ලොකු ගොඩබිමටම අහන් ඉන්න කෙලින්ම යා මෙතනනොත් ඉස්සරහට මෙයා මෙතෙන්ට ඇවිල්ලා මෙතනනොත් තව ඉස්සරහට මෙයා යාත්‍රා කරනකොට මෙයාට මේ ගොඩබිම කෑල්ල අහු වෙනවා හරිද මේ ලොකු ගොඩබිම කුට්ටිය අහු වෙනවා ඊට පස්සේ එතකොට තමයි අපි ඇමරිකාව හොයාගත්තේ කවුරු කියලාද කිය ඇමරිකාව හොයාගත්තේ අපි කවුරු කියලාද කිව්වේ ඇමරිගෝ වෙස්පුචි කියලානේ අපි දේශ ගවේෂණ පාඩමේදී ඉගෙන ගත්තේ ක්‍රිස්ටෝෆර් කොලම්බස් වාගත්තේ හිස්පැනියෝලාව නොහොත් බටහිර ඉන්දියා දූපත්නේ කියන්නේ මේ බහාමාස් දූපත් වල ගොඩ බහැලා එයා හොයාගත්තේ කැරිබියන් දූපත් බටහිර දූපත් හිස්පැනියෝලාව නේ හොයාගත්තේ නේද එයා හොයාගත්තේ මොකද්ද හිස්පැනියෝලාවනේ එතකොට එතනින් ඉස්සරහට යාත්‍රා කරපු ඇමරිගෝ වෙස්පුචිට පුළුවන් කමක් ලැබුණා මේ දෙවැන්ත ගොඩබිම් කුට්ටිය නිරාවරණය කරගන්න ලෝකයට තේරුණා නේද එතකොට ඇමරිගෝ වෙස්පුචි මේ දෙවැන්ත මේ ගොඩබිම් මට ගොඩබැස්ස නිසා එයාට ගෞරවයක් වෙන්න මේ ජර්මන් ජාතික භූගෝල විද්‍යාඥයෙක් ජර්මන් ජාතික භූගෝල විද්‍යාඥයෙක් මේ දෙවැන්ත ගොඩබිම් කුට්ටි දෙකම මේ දෙවැන්ත මහද්වීප දෙකම නම් කරා එයාගේ නමින් ඇමරිකාව කියලා කිව්වා මොකද්ද කිව්වේ ඇමරිකාව කිව්වා මේ දෙවැන්ත ගොඩබිම් කුට්ටි දෙකට කිව්වා ඇමරිකාව කියලා ඇමරිගෝ වෙස්පුච්චිට ගෞරවයක් වෙන්න මේ දෙවැන්ත ගොඩබිම් කුට්ටි දෙකටම කිව්වා ඇමරිකාව කියලා තේරුණා නේද එහෙම නැත්නම් නව ලෝකය ඇමරිකාව නව ලෝකය අලුත් ලෝකය මේ ලෝකෙ හැම රටක් මේ මෙම්ති දුරව දන්නේ නැහැ නේ කවුරුවත් නව ලෝකෙ කියලා කියන්නේ ඇමරිකාවට හර නේද එතකොට මේ ජර්මන් ජාතික භූගෝල විද්‍යාඥයා මේ ගොඩබිම් කුට්ටි දෙක නම් කරනවා ඇමරිගෝ වෙස්පුච්චිගේ නමින් ඇමරිකාව කියලා තේරුණා නේද එතකොට අහන්න දැන් අපි කියනවා මේ ගොඩබිම් කුට්ටියට උතුරු ඇමරිකා මහද්වීපය කියලා ඊළඟට මේ ගොඩබිම් කුට්ටියට අපි කියනවා දකුණු ඇමරිකා මහද්වීපය කියලා මේකට උතුරු ඇමරිකා මහද්වීපය කියනවා මේකට දකුණු ඇමරිකා මහද්වීපය කියනවා හරි නේද අහන්න තරුපටව දැන් එතකොට අර සඳුව ඇහුවා නේද දැන් මේ යුරෝපීයන් දැන් දේශ ගවේෂණ ව්‍යාපාරයේ හරහා මේ ගොඩබිම් කුට්ටි දෙක හොයා ගන්නකොට මේවයි මිනිස්සු වාසය කරාද නැද්ද කියලා අහනවානේ ඇහුවානේ මේවයි මිනිස්සු වාසය කරා එක එක ගෝත්‍රික මිනිස්සු මේ මේ මහද්වීප දෙකේම වාසය කළා තියෙනවා එතකොට අහන්නේ දැන් මේ ඇමරිකා එක්සත් ජනපදයේ බිහි වෙච්ච මෙන්න මේ ටිකේ මේ උතුරු ඇමරිකානු මහද්වීපය තුල අයියෝ කවුද දන්නේ නැහනේ පොඩයින් බලන්න හෙලෝ හලෝ කවුද ඇහෙන්නේ කවුද සලෙන්දු ඇහෙන්නේ
පුතේ මං ක්ලාස් එකක ඉන්නේ හරි ඔරයිට් නෑ සලඳුනේ වෙ වෙන ළමෙක් නෑ වෙන කෙනෙක් හරි මේ අහන්නේ දැන් මෙයා හැව්වා නේද මේ දැන් මේ දේශ ගවේෂකයෝ මේ ගොඩබිම් හොයා ගන්නකොට මේ දෙවැන්ත ඇමරිකන් ගොඩබිම් පුට්ටි තුල මොන වගේ ගෝත්‍රිකය වාසය කරාද කියලා එතකොට මේ උතුරු ඇමරිකානු භූමිය මත මෙන්න මේ ඇමරිකා එක්සත් ජනපදයේ බිහි වෙච්ච මෙන්න මේ භූමිය මත ඒ වෙනකොට වාසය කරලා තියෙන්නේ පුතේ අපි ඒගොල්ලන්ට කියන රතු ඉන්දියානු ගෝත්‍රිකයෝ කියලා කවුද වාසය කරලා තියෙන්නේ රතු ඉන්දියානු වන් ඔව් එතකොට මේ දේශ ගවේෂණ ව්‍යාපාරය තුල යුරෝපීය දේශ ගවේෂකයෝ මේ ගොඩබිම් කුට්ටිය හොයා ගන්නකොට මේ ටිකේ වාසය කරලා තියෙන රතු ඉන්දියානු රතු ඉන්දියානුව තමයි උතුරු ඇමරිකානු භූමිය මත වාසය කරලා තියෙන අතර ඇස්ටෙක් වරු ඉන්කා වරු රතු ඉන්දියානු වරු මායා වරු ඒ වගේ ගෝත්‍ර කීපයක් ඉඳලා තියෙනවා තේරුණා නේද දැන් මේ ටිකේ රතු ඉන්දියානු ඇස්ටෙක් වරු ඉන්කා වරු මායා වරු ඒ වගේ ගෝත්‍ර කීපයක් මේ ඇමරිකානු භූමිය මත වාසය කරලා තියෙනවා හැබැයි ඔය ඇමරිකා එක්සත් ජනපදයේ බිහි වෙච්ච ඒ භූමිය ටිකේ ඒ වාසය කරලා තියෙන්නේ රතු ඉන්දියානුවන් කවුද වාසය කරලා තියෙන්නේ රතු ඉන්දියානු ජනතාව කියන එක මතක තියාගන්න තේරුණා නේද අර ලෝක ප්‍රකට රතු ඉන්දියානු නායකයෙක් ඉන්නේ සියටල් කියලා සියටල්ගේ ප්‍රකාශය දන්නවද පරිසරහිතකාමී නායකේ පරිසරයට ඇලුම් කරපු ලෝකේ කීර්තිමත් ගෝත්‍රික නායකයෙක් නා සියටල් කියලා කියන්නේ සියටල් ප්‍රකාශය අහලා තියෙනවද ඔබ නේද රයිට් මම ඒ ගැන කියලා දෙන්න ඉස්සරහට සියටල්ගේ ප්‍රකාශ ටික මේ පාඩම ඉස්සරහට යනකොට එතකොට ඔන්න දැන් මතක තියාගන්න යුරෝපා දේශ ගවේෂකයෝ මේ ඇමරිකානු භූමිය හොයා ගන්නකොට උතුරු ඇමරිකානු භූමිය වාසය කළ තියෙන රතු ඉන්දියානුවරු කියන එක මතක කරන්න එපා තේරුණා නේද එතකොට අහන්නේ දැන් මෙන්න දැන් ලෝකෙට නිරාවරණය වෙනෝ යකෝ මේ පෘථුවිය තුල අපි ජීවත් වෙන මේ ලෝකයේ තුල මෙහෙම ගොඩබිම් කුට්ටි දෙකක් තියෙනවායි කියලා දෙවැන්ට ගොඩබිම් කුට්ටි දෙකක් තියෙන කවුරුවත් දැනන් හිටියේ නේ සුපිරි සරුසාරයි වගා කරන්න භෝග වර්ග වවන්න ඛනිජ සම්පත් වලින් අනුන බුදු අම්මේ සරුසාර පොහසත් ගන්න ගොඩබිම් කුට්ටි දෙකක් තමයි මේ උතුරු ඇමරිකානු මහද්වීපය දකුණු ඇමරිකානු මහද්වීපය කියලා කියන්නේ මේක නිරාවරණය කරගත්තට පස්සේ යුරෝපීයන් යුරෝපීයන් නැව් නැගලා මේ භූමිය කරා යන්නේ ඌගාල යනවා සතපට ගාල යනවා ගිහිල්ලා මොකද කරන්නේ මේ ගොඩබිම් මේ ගොඩබිම් කුට්ටියට බැහැලා මේවා ඉදන් අත්පත් කරගෙන අර ගෝත්‍රිකයෝ එලවලා උන් පළවාරලා උන් සමූල ඝාතනය කරලා හරිද ඒ මිනිස්සු එලවලා මේ සමුසාර භූමිය අත්පත් කරගෙන කොටු කරගෙන අල්ලගෙන මේවයි මිනිස්සු ගෙවල් හදාගෙන වගා කරලා ඒ මිනිස්සු මේ මුදල් උපදන්න කටයුතු කරා යුරෝපීයයන් තේරුණා නේද මේ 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 ගොඩබිම් කුට්ටි දෙකේ බලය අත්පත් කරගන්න කටයුතු කරා යුරෝපීයයන් යුරෝපීයන්ගේ බල ව්‍යාප්තිය දේශ ගවේෂණයෙන් පස්සේ මේ භූමිය මත සිද්ධ වෙන්න පටන් ගත්තද නැද්ද යුරෝපා බල ව්‍යාප්තිය මේ ඇමරිකානු මහද්වීප දෙකේ සිදු වෙන්න පටන් ගත්තා හරි රයිට් එතකොට දැන් විභාගයට අහන්න පුළුවන් මේ ඇමරිකානු මහද්වීප දෙකේ බලය අත්පත් කරගත්ත බලය ව්‍යාප්ත කරපු යුරෝපීයන් කවුද කියලා මේ ඇමරිකානු භූමිය මත බලය අත්පත් කරගත්ත යුරෝපීයන් කවුද කියලා ඔබෙන් අහන්න පුළුවන් ඒ නිසා හොඳට මතක තියාගන්න කවුද ඒගොල්ලෝ මේ මේ මේකට එන යුරෝපීයන් තමයි භූමිය මත ජනපද පිහිටුව ගත්ත බලය ව්‍යාප්ත කරපු යුරෝපියෝ තමයි විශේෂයෙන් පෘතුගාලය පෘතුගාල ජාතිකයෝ ආවා ඉස්පාඤ්ඤ ජාතිකයෝ මේකට ආවා පෘතුගාලය ආවා ඉස්පාඤ්ඤය ආවා ප්‍රංශය ආවා මහා බ්‍රිතාන්‍ය ආවා මහා බ්‍රිතාන්‍ය මිනිස්සු මේ භූමිය අත්පත් කරගත්තා ප්‍රංශ ජාතිකයෝ මේ භූමිය අත්පත් කරගත්තා පෘතුගාල ජාතිකයෝ මේ භූමිය අත්පත් කරගත්තා ඉස්පාඤ්ඤ ජාතිකයෝ මේ භූමිය අත්පත් කරගත්තා ඊටමතරව ඕලන්දක්කාරයෝ ආවා ලන්දේසි ලන්දේසි ජාතිකයෝත් මේ භූමිය ඇමරිකන් භූමිය අත්පත් කරගත්තා අර නේද රයිට් අපි ටික තව ඉස්සරහට කතා කරමු ලියාගෙන ලියන් ඡේදයක් මේ විදියට ලියන් ඇමරිකානෝ ලියන් උතුරු ඇමරිකානෝ ලියන් උතුරු ඇමරිකානෝ උතුරු ඡේදයක් ලියන්න උතුරු ඇමරිකානෝ ප්‍රදේශයන් තුල ඡේදයක් ඈ කොතනද ඔය ටික ලියන්න ඕනේ ඡේදයක් ලියන්න අපි නවත්තපතනේ එක් ඈ සෙහිටිනේ පොඩ්ඩක් සිග්නල් අවුලක් ගිලේක හා
කොහමද දවා නැවතුන විප්ලවයේ ලියලා අර විප්ල මේ ඇමරිකානු විප්ලවයේ නිර්වචන ලියුව නේද ඔයා එහෙනම් ඔයා ඊළඟ මාතෘකාව තියෙන 1770 ඇමරිකානු විප්ලවේ ඒ මාතෘකාවේ රූල් තුනක් අතහැරලා ලියන්නකෝ රූල් තුනක් අතහැරලා ලියන්න දෙකක් හරි දෙකක් ඔව් දෙකක් හරි තුනක් හරි ඔව් හා දේශ ගවේෂක යනකොට ඒ භූමියේ රතු ඉන්දියානුවනේ ඊට පස්සේනේ දේශ ගවේෂක මේක නිරාවරණය කරගත්තට පස්සේනේ බං යුරෝපියන් හොගාලා මේ භූමියට යන්නේ ඊටස යනකොට රතු ඉන්දියානෝනේ ඉන්නේ උන් එළවෙලෝ තමයි අර භූමිය අත්පත් කරන් ජනපද හදා ඈ හරි හරි හරිනේ හරි හරි ලියන් කියදියා උතුරු ඇමරිකානු ප්‍රදේශයන් තුල උතුරු ඇමරිකානු ප්‍රදේශයන් තුල ලියන් උතුරු ඇමරිකානු ප්‍රදේශයන් තුල උතුරු ඇමරිකානු ප්‍රදේශයන් තුල උතුරු ඇමරිකානු ප්‍රදේශයන් තුල උතුරු ඇමරිකානු ප්‍රදේශයන් තුල මුල් කාලීනව උතුරු ඇමරිකානු ප්‍රදේශයන් තුල මුල් කාලීනව උතුරු ඇමරිකානු ප්‍රදේශයන් තුල මුල් කාලීනව ජීවත් වූ ජනතාව උතුරු ඇමරිකානු ප්‍රදේශයන් තුල මුල් කාලීනව ජීවත් වූ ජනතාව මුල් කාලීනව ජීවත් වූ ජනතාව මුල් කාලීනව ජීවත් වූ ජනතාව රතු ඉන්දියානුවන් ලෙස හඳුන්වයි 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 එතන බලයන් මෙම ඇමරිකානු මහත් දීප දෙක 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 දේශ ගවේෂණ ව්‍යාපාරයේ මෙම ඇමරිකානු මහත් දීප දෙක දේශ ගවේෂණ ව්‍යාපාරයේ දේශ ගවේෂණ ව්‍යාපාරයේ දේශ ගවේෂණ ව්‍යාපාරයේ දේශ ගවේෂණ ව්‍යාපාරයේ ප්‍රතිඵලයක් ලෙස සුවාගත් පසු දේශ ගවේෂණ ව්‍යාපාරයේ ප්‍රතිඵලයක් ලෙස සොයාගත් පසු දේශ ගවේෂණ ව්‍යාපාරයේ ප්‍රතිඵලයක් ලෙස සොයාගත් පසු මෙම ඇමරිකානු ගොඩබිම් තුල ජනපද පිහිටුවීමට කටයුතු කළ මෙම ඇමරිකානු ගොඩබිම් තුල ජනපද පිහිටුවීමට කටයුතු කළ යුරෝපීයන් ජනපද පිහිටුවීමට කටයුතු කළ යුරෝපීයන්
පහත දැක්වේ දැන් යුරෝපා රටවල් යුරෝපා රටවල් කියලා යුරෝපා රටවල් පහත දැක්වේ යුරෝපා රටවල් පහත දැක්වේ යුරෝපා රටවල් පහත දැක්වේ යුරෝපා රටවල් පහත දැක්වේ right එහෙනම් මේ ඔව් සරේ දනංශ 14 රුසියන් විප්ලවය කියන තැන වරහණක් තියෙන්නේ එතන මොකද කියන්නේ සමාජවාදී විප්ලවයේ හෙවත් බොල්ෂෙවික් විප්ලවය කියලා සමාජවාදී විප්ලවයේ හෙවත් බොල්ෂෙවික් විප්ලවය right අහන් ඉන්න බලා ගන්න දැන් මේ ඇමරිකානු ගොඩබිම් කුට්ටි දෙකක් තියෙනවානේ උඩ කුට්ටිය උතුරු ඇමරිකා මහද්වීපේ යට කුට්ටිය දකුණු ඇමරිකා මහද්වීපේනේ එතන මේ උතුරු දකුණු ඇමරිකානු මහද්වීප දෙකේම ජනපද පිහිටවන්න කටයුතු කරපු යුරෝප රටවල් කීපයක් තියෙනවා මේ භූමියට ඇවිල්ලා මේ භූමියේ මිනිස්සු එළවලා මේ භූමිය අත්පත් කරගෙන මේ භූමිවල ගෙවල් හදාගෙන වගා කරගෙන ජීවත් වෙන්න පටන් ගත්ත ජනපද පිහිටුවා ගත්ත යුරෝප රටවල් කීපයක් තියෙනවා අපි ලියමු ඒ ජනපද පිහිටුවා ගත්ත යුරෝප රටවල් මොනවද කියලා ලියන්න ඕනේ දාලා නේද තියෙන ටියුට් එකේ ඔව් මට කියන්න යුරෝපයේ සෝරි ඇමරිකාන භූමිය මත ජනපද පිහිටුවා ගත්ත යුරෝප රටවල් කියන්න බල පෘතුගාලය ඉස්පාඤ්ඤය ඕලන්දය මහා බ්‍රිතාන්‍ය හෙවත් එංගලන්තය සහ ප්‍රංශය රටවල් පහ ඔව් යුරෝප රටවල් පහක් ඔන්න ඇමරිකාන භූමිය මත ජනපද පිහිටවගෙන තියෙනවා කියන්න බල පෘතුගාලය ඉස්පාඤ්ඤය ඕලන්දය ප්‍රංශය මහා බ්‍රිතාන්‍ය නොහොත් එංගලන්තය දැන් මේ පන්තියේ ළමයෙක් මගෙන් ඇහුවේ නැහැ නේද දැන් පෘතුගීසි අපේ ලංකාවටත් ඇවිල්ලා අපේ ලංකාව කොටසකුත් අල්ලගත්ත නේද අල්ලගත්තනේ ඔව් අල්ලගෙන ඒගොල්ලෝ මෙහෙ පදිංචි වුණාද ලංකා ජනපද පිහිටුව ගත්තද නෑ ආ නෑ නෑ දැන් ඉංග්‍රීසිත් දැන් එංගලන්ත ජාතිකයොත් ලංකාව සම්පූර්ණ යටත් කරගත්තනේ ලංකාව මුළු මහත් ලංකාවම ඉංග්‍රීසි එංගලන්ත ජාතිකයෝ අපේ ලංකාව යටත් කරගත්තනේ දැන් ඒගොල්ලෝ අපේ රටේ ලංකාව අල්ලගත්තට පස්සේ එංගලන්තයෙන් සුද්ධු ඇවිල්ලා මෙහි ඉඩම්පත් කරගෙන ගෙවල් හදන් ජීවත් වුණාද නෑ දැන් අද අපේ රටේ දකින්න පුළුවන්ද මේ සුද්ධ ජීවත් වෙන ලංකාවේ ප්‍රාන්ත එකක බලා දකින්න පුළුවන්ද නෑ දැන් නෝරළිය ගියොත් නෝරයින් ඔක්කොම සුද්ධද ඈ නෑ නියම සුද්ධ නෝරළිය ඉන්නේ නේ ඈ දැන් නෝරළිය ගියාම සුද්ධ දකින්නවද නෑ ඈ නයිදෙම ආ නහ වැඩිපුරම නෝරලියාද ඉන්නේ දෙමළ අය. දමිළ ජාතිකයෝනේ. මුස්ලිම් අය ටිකක් ඉන්නවා. සිංහල අය ගොඩක් අඩුයි. නෝරලිය. දැන් අපි ගියාම නෝරලිය සුදු දකින්න පුළුවන් සුද්ධ එංගලන්ත ගම්මාන තියෙනවා. ඈ නේ. දැන් කොළඹ කොළඹ තියෙනවද එංගලන්ත ගම්මාන? නෑ නෑ. නෑ නෑ. ගම්මාන තියෙනවා. දැන් මේ දවණ අපේ පන්ති ඉන්නවා ගෑල් ළමෙක් සත්‍ය කියලා. මාරවිල. ආනමඩුවේ. සත්‍ය දැන් ඔයාලා පැත්තේ ඉන්නවා සුද්ධ එංගලන්ත ජාතිකයෝ ඉන්නවද? සත්‍ය සුද්ධ ඉන්නවද? ඉන්නව අපේ පැත්තේ. ආ සත්‍ය කතා කරවශ්‍යා. ආ කතා කරවත් නැහැ. නෑ. දැන් එතකොට අහන්නකෝ. ඔයගොල්ලෝ කිව්වේ. ආ මම දන්නවා. අම්පාර ඉන්නවද? එංගලන්ත ජාතිකයෝ, පෘතුගාසි, ලන්දේසි ඉන්නවද ගම්මාන හදාගෙන? නෑ. අහන්න. හැබැයි ලංකාවේ ඉන්දියාව වගේ රටවල මේ යුරෝපියන් නතර වෙන්නේ නැහැ. ඒගොල්ලෝ මේ රටවල් තීරණය කරන්නේ නැහැ ජීවත් වෙන්න. මේ රටවල් වල ජීවත් වෙන වාසය කරන ඒගොල්ලෝ තෝරගත්තේ නැහැ. තේරුණා නේද? එංගලන්තෙන් සෑහෙන දුරයි මෙහෙට. යුරෝපෙන් සෑහෙන දුරයි ලංකාව ආසියාව කියන ගොඩක් දුර. මේගොල්ලෝ මේ මේ දේශ ගුණේ උන්ට ගැලපෙන්නේ නැහැ. තේරුණා නේද? එංගලන්තෙන් දේශ ගුණේ මෙහෙක අහසයි පොළොවයි වගේ. යන්තම් නොරළී ටිකක් තියෙනවා. තේරුණා නේද? එතකොට මේ වෙල්ල තියෙන රස්නේ මුන්ට මේක ගැලපෙන්නේ නැහැනේ. උන් මෙහෙ සම්පත් කොල්ල කාගෙන ගෙනිච්චා නතර වුන්නේ නැහැ. හරිද? හැබැයි ඇමරිකාන භූමිය කියක් ඇමරිකාන භූමිය කියලා කියන්නේ ඉතා සරුසාර වගාවට යෝග්‍ය ඛනිජ සම්පත් වලින් අනූන එංගලන්ත දේශගුණයට සමාන දේශගුණයක් තියෙන
යුරෝපයට සමාන දේශගුණයක් තියෙන ගොඩබිම් කුට්ටි දෙකක් තමයි මේ ඇමරිකානු ගොඩබිම් කුට්ටි දෙක. ඒ නිසා මේවයි යුරෝපියන් පදිංචි වුණා. ජනපද හදාගත්තා. තේරුණා නේද? ජනපද හදාගත්තා. එතකොට යුරෝපියන්ගේ බලව්‍යාප්තිය ඇමරිකානු මහද්වීපවල සිද්ධ වුණා. දැන් මේ දවස්වල ලංකාවට අවිල්ල ඉන්නවා නේද? ක්‍රිකට් ටීම් එකක්. කවුද ක්‍රිකට් ටීම් එක? සවුත් අප්‍රිකාව. සවුත් අප්‍රිකාව. දකුණු අප්‍රිකාව කියලා කිය. දැන් දකුණු අමනාච් හම් ඉන්න. දකුණු අප්‍රිකා ටීම් එක දිහා බැලුවම පේනව නේද? සුදු ජාතිකයේ කළු ජාතිකයේ වල දෙගොල්ලක් ඉන්නව පේනවද? ඔව්. ඉන්නවද නැද්ද? ඉන්නවා. එතකොට ඇත්තටම දකුණු අප්‍රිකාව අයිති කාටද? දකුණු අප්‍රිකාවේ එදා මෙදා තුර ජීවත් වුනේ සුදු ජාතිකද කළු ජාතිකයද? කළු ජාතිකය. කළු ජාතිකය. හැබැයි දේශ ගවේෂණ ව්‍යාපාරයේ ප්‍රතිඵලයක් විදියට යුරෝපීයන් දකුණු අප්‍රිකාව හොයා ගන්නවානේ සුබ ප්‍රාර්ථනා තුඩුව තියෙන දකුණු අප්‍රිකාවනේ. කුණාටු තුඩුව තියෙන. දැන් බර්තලිමෝඩස් ගොඩ බහින්නේ ඉස්සෙල්ල නැවිලා කුණාටු තුඩුවටනේ. දැක්කද? එතකොට මේ දකුණු අප්‍රිකාවට යුරෝපියන්ගේ බලව්‍යාප්තිය වෙනවා. යුරෝපියන් ජනපද හදාගන්න දකුණු අප්‍රිකාවයි. ඇවිල්ලා. දැන් ඒ රටේ වැඩිපුර ඉන්නේ කවුද? සුදු ජාතික. සුදු ජාතිකය. සුදු ජාතිකය සුදේශිකයෝ. කළු ජාතිකය දෙගොල්ලම ඉන්නවා. දැන් ඒ දවස්වල මහා යුද්ධයක් තිබුණා. ඒ සුදු කළු දෙගොල්ල අතර. වර්ණ බේදෙට ගහන්න මරාගත්තා. යන්තම් නෙල්සන් මැන්ඩෙලා අතර ලෝක ප්‍රසිද්ධ නායකයෙක් බිහි වුණානේ. නෙල්සන් මැන්ඩෙලා. දකුණු අප්‍රිකාව ඒ මනුස්සයා ඔය යුද්ධ නතර කරා. සුදු කළු වර්ණ බේදයේ සිත සිව්වා. රට සාමකාමී කරා. දැන් ඒ රටේ මිනිස්සු සමගි. දැන් එකට කවලමේ ක්‍රිකට් දානවා. සෙල්ලම් කරනවා. දැන් ක්‍රීඩාවට කට්ටියනෝ. ඉස්සර එහෙම නැහැ. ඒ රටේ එහෙම නැහැ. කළු ජාතිකයෝ යන්නේ නැහැ. ක්‍රීඩාවට සුදු ජාතිකයෝ. තේරුණා නේද? ෆුට්බෝල් ටීම් එකක් එමේ හොඳට තියෙනවා. රගර් ටීම් එකක් හොඳට තියෙනවා. දකුණු අප්‍රිකා රගර් ටීම් එක ප්‍රසිද්ධයි ලෝකේ. හරිද? එතකොට ඈ ක්‍රිකට් ටීම් එක ඔව් ක්‍රිකට් එකක් ප්‍රසිද්ධයි. ඒගොල්ලෝ රගර් වලට ගොඩක් ප්‍රසිද්ධයි. රගර් මම හිතන ලෝක සූරතාවයක් රගර් වලින් අරන් තියෙන දකුණු අප්‍රිකා රගර් වලින්. හරිද? එතකොට මේ දකුණු අප්‍රිකාවෙත් යුරෝපා ජනපද බිහි වෙනවා. ලංකා ඉන්දියාව ආසියා බිහි වෙන්නේ නැහැ. හොඳයි. හැබැයි මේවයි බිහි වෙනවා. නැත්නම් වල් හිතන පළ මේවත් අල්ලගත්ත මේවයි මිනිස්සු නැහැ කියලා. මෙහෙ නැහැ ඇත්තටම. මේවයි බිහි වුණා. රයිට්. එතකොට ඇමරිකානු මහද්වීප තුල ජනපද හදාගත්ත පදිංචි වුණා යුරෝප රටවල් කීපයක මිනිස්සු. එහෙම ඇමරිකානු භූමිය මත පදිංචි වෙච්ච ජනපද හදාගත්ත යුරෝප රටවල් පහකට උදාහරණ දීලා තියෙනවා. පෘතුගාලය, ඉස්පාඤ්ඤය, ඕලන්දය, ප්‍රංශය සහ මහා බ්‍රිතාන්‍යය නොහොත් එංගලන්තය. දැන් ඔබ මගෙන් අහන්න පුළුවන් ඇයි සර් යුරෝපීයන් තමන්ගේ මව් රට අතහැරලා තමන්ගේ රටේ ජීවත් වෙන්නේ නැතුව සර් තමන්ගේ රට අතහැරලා ඇයි සර් මේ නොදන්න අලුත් පළාතට ඇවිල්ලා ගෙවල් දොරවල් හදන දරුමල්ලත් එක මේවයි පදිංචියට ආවේ සර්? ඇයි සර් මෙහෙට මේ යුරෝපීයන් ආවේ කියලා කෙනෙක් අහන්න පුළුවන්. හරිද? අහන්න පුළුවන්නේ. අහන්න පුළුවන්. දැන් මතකද මේ නවසීලන්තයේ ඊපෙරීදා අපේ මෑන කෙනෙක් අර නවසීලන්තයේ හයකට පිහියෙන් අනලා එහෙ පොඩිසෙ වැඩි දිලා මරුව මතකද? ආම ඔව් දැන් ඊපෙරීද පිහියෙන් ඇනෝනේ හයකට තමයි නවසීලන්තේ. ඔව් ඒ ඒ පොඩිසෙ වැඩි දිලා මරුවනේ මෑන් ඔය. මිනිහා කොහෙ පොරද්ද? ලංකාවේ. ලංකාවේ. හත්තලාමේ ලෝකෙම නම ගියා. ශ්‍රී ලංකා ජාතිකයේ කෙහෙ පිහේ ගන්න හයක් මරුවා කියලා බලහන්කෝ. එතනත් ලංකාව හද්ද පීචා. අර නේද? දැන් බලන්නකෝ. එතකොට පීචා. ඔව්. අහනකො. දැන් මෑන්ව කොහේ පොරද්ද? ලංකාවේ කොහේ පොරද්ද මේ? අයියෝ පොර. ලංකාවේ. ලංකාවේ කොහේ පදිච්ච එකෙද්ද? දන්නේ. මොකද? කිලිනොච්චි. නෑ නෑ මඩකලපුවේ කාක්කම් කුඩියේ ඉපදිලා තියෙන. ඊටසේ තාත්තත් එක්ක ඇවිල්ලා කොළඹට කොළඹ ලොකු ඉස්කෝලේ ගිහිල්ලා තියෙන. එහෙම ගිහිල්ලා ඇවිල්ලා තමයි මිනිහා නවසීලන්තේ පැනලා තියෙන. දැන් ගොඩක් අය ඔය දැන් LTT යුද්ධ කාලේ අනේ ඒවයි ඉන්න බෑ ගහ මරා ගන්නවා අපිට ජීවත් වෙන ගෙයක් දොරක් නෑ කන්න බොන්න නෑ යුද්ධ අපිට ආරසිතයි කියලා අහගන්න. මිනිස්සු ඔරුවලින් බෝට්ටු වලින් පොඩි පොඩි ට්‍රෝලර් වල නැගලා මිනිස්සු ගියා ඉතාලියට.
ඕස්ට්‍රේලියාවට ඇමරිකාවට කැනඩාවට වැඩිපුරම ගිහලා තියෙන කොහෙද දන්නවද කැනඩාවට දන්නවද කැනඩාව වෙන ප්‍රාන්තයක් තියෙන දෙමළ විතරක් ඉන්න දෙමළ මිනිස්සු විතරක් ඉන්න පැත්තක් තියෙන කැනඩාවේ හරි දැන් ඔයාලා දන්නවද ලංකාවෙන් පිට වැඩිම ලාංකික ජීවත් වෙන නගරය කොහෙද කියලා ලංකාවෙන් පිට සිංහල මිනිස්සු ලංකාවෙන් පිට සිංහල මිනිස්සු ජීවත් වෙන වැඩිම නගරය කොහෙද ලන්ඩන්ද ලන්ඩන් නෙවෙයි ලන්ඩන සෑහෙන ලාංකිකයෝ ඉන්නු ඊට වඩා ඉන්න කොහෙද ඉතාලි නෑ නගරේ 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 කැනඩාව නෑ නෑ මම අහන්නේ බල අහන් ඉන්නකෝ මම අහන සරල ප්‍රශ්නේ තමයි ලංකාවෙන් පිට වැඩිම දෙමළ අය ලංකාව ජීවත් වෙච්ච දෙමළ අයගෙන් වැඩිපුරම ලංකාවෙන් ගිහිල්ලා වැඩිපුරම ජීවත් වෙන්නේ කැනඩාව තමයි දෙමළ අය තේරුණා නේද ලාංකික දෙමළ අය ලංකාවෙන් පිට වැඩිපුර ඉන්නේ කැනඩාව දැන් ලංකාව ජීවත් වෙනවනේ සිංහලයෝ අපි මෙහි විතරනේ ඉන්නේ ලංකාවෙන් පිට වැඩිම සිංහල මිනිස්සු ජීවත් වෙන නගරේ කොහෙද දන්නවද මම අහන්නේ මෙල්බන් අන්න කොල්ලෙක් මට රසන උත්තරයක් දුන්නා අන්න පුතා කියන්න මෙල්බන් මෙල්බන් වල ඕස්ට්‍රේලියාවේ ලක්ෂ දෙකක් විතර ඉන්නවා ලංකාවේ සිංහල මිනිස්සු හර නේද එතකොට ඕස්ට්‍රේලියාවේ ඉන්නේ මෙල්බන් වල හරි එතකොට දරුපටව ආනි මේ අන්න ඒ වගේ දැන් ලංකාවේ යුද්ධ තියෙන නිසා දෙමළ කට්ටිය බෝට්ටු වල නැගලා අනේ ජීවත් වෙන්න බෑ අර වැරහෙල ටිකක් අඳගෙන බුරුඩු සෝබනේ දාගෙන වැඩිපුරත් ඇඩ් එක දාගෙන පැන්න ඇමරිකාවට කැනඩාවට ඕස්ට්‍රේලියාවට පැන්න ගීලේ හොඳට ගෙවලා දැන් ජීවත් වෙනවා සුපිරි යුද්ධ නැහැ එහෙ හොඳයි පඩි ඕන තරම් රස්සා තියෙනවා සුපිරි ඉගෙන ගන්න පුළුවන් යාන වාහන මිලාඩුයි එක මාසෙ පඩියෙන් වාහනයක් ගන්න පුළුවන් ඇමරිකාවෙත් පුළුවන් කැනඩාවෙත් පුළුවන් ඕස්ට්‍රේලියාවෙත් පුළුවන් නව ශ්‍රීලන්තෙත් පුළුවන් තේරෙන නේද මාස දෙකක් වැඩ කරලා කාර් එක ගන්න සුපිරි වාහනයක් මහේ අවුරුදු 10ක් විතරට දැන් බලනවා මම්පදින කාර් එක වැගන්ආර් එක ජපාන් යෙන් 104යි නේ ඒ රටේ 104යි යෙන් ඔක ලංකාවට පරිවර්තනය කළොත් 110ක් වෙයි ලංකාවේ මුදලින් කාර් එක බුදුහාමි 110ක් වුණොත් එහෙම ලංකාවේ මුදලින් ඕක මේ රටේ කී දෙනෙක් මිනිස්සු වාහන ගනේද පුළුවන් නේ ගන්න හැබැයි 110ක 12ට ගේන වැගන්ආර් එක ලංකා රාජ්‍ය ටැක්ස් ගහනවා තව ලක්ෂ 20ක් විතර 20ක් 25ක් විතර ගහලා ලක්ෂ 40යි ලක්ෂ 42යි 45යි වැගන්න ආරක මේ කොරෝනා කලින් කාර් එක හරි දැන් නම් ලක්ෂ 80ටක් යනවා වැගන්න ආර හර නේද ඔව් ලක්ෂ 70 80යි මේ දෙකමකට ඒක නෑ හරි විකුණලා ගන්න එකක් නෑනේ එතකොට ළමයි ඒ රටවල් එහෙමයි අපේ රටවල් මෙහෙම වුණාට අපේ රටේ අපේ මිනිස්සුන්ගේ 2.50මයි රජයේ හූරන් ගන්න හද නේද අපි හම්බ කරොත් 2.50ක් ඒක හූර ගන්නවා රජයේ ඒ රටවල් එහෙම නැහැ ඒ රටවල් වල බාණ්ඩ ඔය ඔක්කොම ලාඩුයි හරිද දැන් මෙහි රටේ අපේ රටේ මිනිස්සු බ්ලෙන්ඩර් යා ඊළඟට මොකද්ද මේ බත් යන මේ මොකද්ද මිනිස්සු එක පඩියෙන් කාර් එකක් ගේන කොහොමද වෙනස ඈ අපහානේ මේ රටේ මිනිස්සු බ්ලෙන්ඩර් එකක් ගන්න සීට් දාන අවුරුද්දා ඒ රටේ මිනිස්සු කාර් එකක් ගන්නවා තනි මාසෙ පඩියේ ඔන්න වෙනස රටවල් දෙකේ ඉන්න හිතන රටත් එක්කල මේක හිතලා ගන්න පුතේ ඉන්න හිතන රටද මේක එහෙනම් ගියා නම් පළවෙනි පඩියෙන් බෑ හරියට හරි මම මේ කියන්නේ මේ රට දාලා යන්න කියන එක නෙවෙයි මේ රට දාලා යනවා කියන කියන්නේ ආත්මార్థකයන් මම තනියෙන් ගොඩ යනවා කියන එක නේ එතන අදහස මේක වෙනස් කරන්න ඕන අපි එකතු වෙලා මේක අපි වෙනස් කරන්න ඕන ඒකයි කරන්න ඕන නැතුව මේක මේ හනික කොරියා රටකට පයින් එක නෙවෙයි අපි කරන්න ඕන
දැන් මම පෙන්නයි කියන්නකෝ උඹල ඔක්කොම නාතයිනේ උඹල ඔක්කොම දාලා මපයි දෙන්නේ අපි වෙනස් වෙන එක බෑ අපි මේක වෙනස් කරමු ඔයාලගේ දෙමාපියන්ට අපිට පුළුවන් මේක වෙනස් කරන්න හොඳ පාලකෝ මේ රටට ගේන්න පුළුවන් මේ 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 පාලනය වෙනස් කරන්න ඕනේ හරිද මේ මෙහෙම දේශපාලනයක් ලංකාවට එපා වැඩක් නැහැ දැන් ගේන සීනි ටික මං කොල්ලේ දැන් පේනවනේ සීනි ටිකට වෙන දේ මම මේව කතා කරන වෙලාව ගන්න නැහැ ක්ලාස් එක ඇතුලේ අපි ඉස්සරහට යමු ඇයි යුරෝපීයන් තමන්ගේ මව් රටවල් අතහැරලා මෙන්න මේ ඇමරිකාවන භූමියට ගිහිල්ලා ජනපද හදාගත්තේ ඒකට බලපාපු හේතු ටිකක් තියෙනවා යුරෝපීයන් ඇමරිකාවන භූමිය මත ජනපද පිහිටුවා ගන්න බලපාපු හේතු කීපයක් තියෙනවා ප්‍රධාන හේතු සාධක තුනක් මත තමයි මෙන්න මේ යුරෝපීය රටවල ජනතාව තමන්ගේ රට අතහැරලා රටවල් වලට ගිහිල්ලා මේ ඇමරිකාන භූමියට ගිහිල්ලා ජනපද හදාගෙන තියෙන්නේ තේරුණා නේද ලියන ඡේදයක් මේ විදියට ඡේදයක් ලියන් යුරෝපා ජාතීන් ලියන් යුරෝපා ජාතීන් යුරෝපා ඔව් ලියන් ඡේදය අර කර්ම පහට යටින් රටවල් පහට ලියන් යුරෝපා ජාතීන් ඇමරිකානු ප්‍රදේශවල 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 ජනපද පිහිටුවීමට බලපෑ ජනපද පිහිටුවීමට බලපෑ යුරෝපා ජාතීන් ඇමරිකානු ප්‍රදේශවල ජනපද පිහිටුවීමට බලපෑ ජනපද පිහිටුවීමට බලපෑ ජනපද පිහිටුවීමට බලපෑ ජනපද පිහිටුවීමට බලපෑ ප්‍රධාන හේතු සාධක කීපයකි ජනපද පිහිටුවීමට බලපෑ ප්‍රධාන හේතු සාධක කීපයකි ප්‍රධාන හේතු සාධක කීපයකි right ප්‍රධාන හේතු සාධක තුනක් මත තමයි මේ යුරෝපා රටවල ජනතාව තමන්ගේ රට අතහැරලා මෙන්න මේ අලුතින් හොයාගත්ත ඇමරිකානු භූමිවලට ගිහිල්ලා ජනපද පිහිටවගෙන තියෙන්නේ තේරුණා නේද හේතු තුනක් මත එක ප්‍රධාන හේතුවක් මම කියන්නද ද යුරෝපීයන් මේ ඇමරිකානු භූමියට ගිහිල්ලා පදිංචි වෙලා ජීවත් වෙන්න තීරණය කරපු එක හේතුවක් තමයි මේ යුරෝපයේ පුරාම මේ යුරෝපයේ හැම රටකම මේ ආගමික ගැටුම් ඇති වෙන්න පටන් ගත්තා ආගමික ගැටුම් යුරෝපයේ පුරාම ඇති වෙන්න පටන් ගත්තා අපේ ළමයි හොඳට අහන් ඉන්න මේක ටිකක් විස්තර කරලා උගන්වන්න දෙන්න පාඩමක් හොඳේ වේගෙන් යන්න බෑ පාඩම දරබඩ ගාලා කරුණු ටික ලියාගෙන ගිහලා වැඩක් නැහැ මේක අවබෝධ නැතුව තේරුමක්ම නැහැ හොඳේ මේක මගේ වැරද්දක් නෙමෙයි පාඩමේ විදිය එනිසා ටිකක් වැඩිපුර වේලාවක් කරා පැහැදිලි කරන්න වෙන එකක් හොඳේ අහන් ඉන්න වෙනවා එතකොට මේ යුරෝපයේ පුරාම මිනිස්සු අදහන්නේ මොන ආගමද? දැන් යුරෝපයේ පුරා වසාගත් ආගම කියන්නකෝ මොකද්ද යුරෝපයේ පුරා පැතිරිච්ච ආගම? කතෝලික. ඔව්. ක්‍රිස්තියානිවත් කතෝලික ආගමනේ. ක්‍රිස්තියානිවත් කතෝලික ආගම තමයි යුරෝපයේ පුරා පැතිරිච්ච ආගම. ඔබ දන්නවා මේ පුනරුද සමයේ. පුනරුද සමයේ මේ යුරෝපයේ වෙනෝනේ ආගමික විප්ලවේ. එතන මේ ආගමික විප්ලවේ වෙලාවේ මේ ක්‍රිස්තියානි ආගම නිකා දෙකකට බෙදෙනවානේ. ක්‍රිස්තියානි ආගම දෙකට කැඩෙනවානේ එක කොටසකට කියනවා රෝමානු කතෝලික ආගම කියලා අනිත් පැත්තට කියනවා රෙෆර්මාදු කතෝලික ආගම කියලා ක්‍රිස්තියානි ආගම ප්‍රධාන කොටස් දෙකකට බෙදෙනවා පුනරුද සමයේ ආගමික විප්ලවයත් එක්ක මේ ක්‍රිස්තියානි ආගම දෙකට බෙදෙනවා ඒ බෙදෙන නිකායන් දෙක තමයි එකකට කියනවා රෝමානු කතෝලික ආගම කියලා කියනවා අනිත් එකට කියනවා රෙෆර්මාදු කතෝලික ආගම ප්‍රොටෙස්ටන්ට් ආගම කියලා කියන්නේ රෙෆර්මාදු කතෝලික ආගමට තමයි කියන්නේ ප්‍රොටෙස්ටන්ට් ආගම කියලා. කැඩෙන්නේ රෙෆර්මාදු කතෝලික. දිගටම තිබිච්ච එකට කියනවා රෝමානු කතෝලික. ඒකෙන් වෙන් වෙලා අලුතෙන් බිහි වෙච්ච නිකාය තමයි රෙෆර්මාදු කතෝලික ආගම. ඒතකොට යුරෝපයේ සමහර මිනිස්සු රෝමානු කතෝලික වුණා. සමහර මිනිස්සු රෙෆර්මාදු කතෝලික ආගම වැළඳගත්තා.
මේ දෙකෝල් අතර බුදුම්මේ ගාමරා ගන්න පටන් ගත්තා. අපේ එක තමයි හරි අනුග්‍රහ නෑ නෑ අපේ එක හරි. දැන් ඕක තියෙනනේ මුස්ලිම් ආගමේ. දැන් මුස්ලිම් ආගමේ ඉස්ලාම්. ඉස්ලාම් එකෙත් නිකා දෙකක් තියෙනනේ ඉස්ලාම් ආගමේ. මොකයි ඉස්ලාම් එකේ නිකා දෙක? ඉස්ලාම් ආගමේ නිකා දෙක මොකක්ද ඡේදින්දි? මොකද්ද? ෂියා සහ සුන්නි. ෂියා එකයි සුන්නි එකයිනේ සඳලි. ෂියා සුන්නි. එතකොට ඒ දෙකෝල මරා ගන්නවානේ. ඒ වගේ තමයි ක්‍රිස්තියානි ආගමත් නිකාගත වුණා රෝමානු කතෝලිකයි පරමාදු කතෝලිකයි මේ දෙකෝ යුරෝපේ මරා ගන්නවා දහ ගන්නවා අනේ මේ වයින් කලකිරිච්ච මිනිස්සු පවුල් මිනිස්සු තීරණය කරා හොපු මුං ආගමට මරා ගන්නවානේ ඉතින් උඹලට හොඳ ආගම වල අදහපංකෝ එයි මරා ගන්නේ ආපෝ මේ වයින් නම් ජීවත් වෙන්න හොඳ නැහැ කියලා සමහර යුරෝපීයෝ ආගම ගැටුම් වලට බයයි ඒව ගැන කලකිරිලා නැව් බෝට්ටු වල ඔරුවල නැගලා මෙන්න මේ ඇමරිකානු භූමියට ගිහිල්ලා නිදහසේ ඉඩම් කෑල්ලක් අල්ලගෙන ගෙවල් දොරවල් හදාගෙන පල්ලියක් කෝවිලක් හදාගෙන තමන්ගේ ආගම සිහි කරගෙන ඒ මිනිස්සු එහෙ ජීවත් වෙන්න පටන් ගත්තා ආගමික නිදහස හොයාගෙන යුරෝපීයන් ඇමරිකානු භූමිය මත සංක්‍රමණය වුණාද නැද්ද ඇමරිකානු භූමියට ගිහිල්ලා ජනපද හදාගත්තා එහෙනම් යුරෝපීයන් ඇමරිකානු භූමිය මත ජනපද නිර්මාණය කරගන්න බලපාපු එක ප්‍රධාන හේතුවක් තමයි මේ ආගමික නිදහස පතා යුරෝපීයන් ඇමරිකානු භූමියට සංක්‍රමණය වීම. ලියන පළවෙනි කරුණ. 1. ලියන් යුරෝපා රටවල පැවති ලියන් 1 යුරෝපා රටවල පැවති යුරෝපා රටවල පැවති යුරෝපා රටවල පැවති රෝමානු කතෝලික හා යුරෝපා රටවල පැවති යුරෝපා රටවල පැවති රෝමානු කතෝලික හා යුරෝපා රටවල පැවති රෝමානු කතෝලික හා රෙපරමාදු ආගමික ගැටුම් යුරෝපා රටවල පැවති රෝමානු කතෝලික හා රෙපරමාදු රෙපරමාදු ආගමික ගැටුම් නිසා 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 ආගමික නිදහස පතා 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 නව ප්‍රදේශ වෙත ආගමික නිදහස පතා නව ප්‍රදේශ වෙත යුරෝපීයන් නව ප්‍රදේශ වෙත යුරෝපීය ජනයා ඇදියාම කියලා ලියන්නකෝ නව ප්‍රදේශ වෙත යුරෝපීය ජනයා ඇදියාම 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 right එහෙනම් මේ යුරෝපීයන් ඇමරිකානු භූමිය මත ජනපද පිහිටුවා ගන්න බලපාපු ප්‍රධාන එක හේතුවක් තමයි මේ ආගමික නිදහස හොයාගෙන යුරෝපීය ජනයා ওই නව ප්‍රදේශ වෙත ඇදී ගියා ඒ කරුණ දෙකක් දිගයි ඕක කොහොම තමයි ලියන්න වෙන්නේ හොඳයි ඒ නිසා ඔක හැමෝම එක සැරයක් කියවලා කටපාඩම් කරගන්න ඕන. හැමෝම කියවමු. යුරෝපා රටවල පැවති රෝමානු කතෝලික හා රෙපරමාදු ආගමික ගැටුම් නිසා ආගමික නිදහස පතා නව ප්‍රදේශ වෙත යුරෝපීය ජනයා ඇදී යාම. හැමෝම අපහු කියන්න. යුරෝපා රටවල පැවති රෝමානු කතෝලික හා රෙපරමාදු ආගමික ගැටුම් නිසා ආගමික නිදහස පතා නව ප්‍රදේශ වෙත යුරෝපීය ජනයා ඇදී යාම ඒක හේතුවක් කෙටියෙන් කිව්වොත් ආගමික නිදහස පතා නව ප්‍රදේශ වෙත යුරෝපීයන් ඇදී යාම කියලා ලිව්වත් කමන්නේ කෙටියෙන් ලිව්වත් කමන්නේ ආගමික නිදහස පතා හරි නේද යුරෝපීයන් ඇදී ගියා කියලා ලිව්වත් ගැටලුවක් නැහැ හොඳේ කෙටියෙන් ඒක දෙවෙනි හේතුව මොකක්ද දන්නවද දෙවෙනි හේතුව තමයි සමහර යුරෝපීයන් හිතනවා අඩෝ මේ ඇමරිකානු අලුත් භූමිය පට්ට සරුසාරලු සුපිරිලු වගාවට නියමලු
කණජ සම්පත් එමතළු අපිට එහි ගියොත් ඊඩා මත්පත් කරගෙන මහා පරිමාණයෙන් වගා කරලා සුපිරි සල්ලිකාරයෙක් වෙන්න පුළුවන් ධනපතියෙක් වෙන්න පුළුවන් මේ මේවයින්ට වඩා හොඳයි එහෙට ගිහිල්ලා සුපිරියට මං වගාවක් කරනවා දුම්කල වවන කපු වවන හරිද මං ලොකු බිස්නස් එකක් කරනවා ලොකු ගොවිපලක් පටන් ගන්නවා සුපිරි සල්ලියක් හොයන්න පුළුවන් මෙහෙට වඩා හොඳයි පෘතුගාලට වඩා හොඳයි බං එහෙ අපි යන් කියලා සමහර යුරෝපීයන් දියුණු වෙන්න බලාගෙන පොහොසත් වෙන්න බලාගෙන ව්‍යාපාර ගොන්නග වගා කරන් සමහර මිනිස්සු ආන්න ඇමරිකාවලා ගියාද නැද්ද ඇමරිකාවලා ගිහිල්ලා එහි ජීවත් වෙන පටන් ගත්තා අන්න දෙවෙනි හේතුව ලියන් ලියන් කතා කරන දවසදයක් ලියන් දෙක නව ප්‍රදේශවල ඉඩම් අත්පත් කර ගැනීමෙන් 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 ජන ජීවිතයේ සෞභාග්‍යමත් කර ගැනීමට ජන ජීවිතය සෞභාග්‍යවත් කර ගැනීමට නව ප්‍රදේශවල ඉඩම් අත්පත් කර ගනිමින් ඉඩම් අත්පත් කර ගැනීමෙන් ජන ජීවිතය සෞභාග්‍යවත් කර ගැනීමට ජන ජීවිතය සෞභාග්‍යවත් කර ගැනීමට යුරෝපීයන් යොමු වීම right නරපටව ඔන්න යුරෝපීයන් ඇමරිකානු භූමිය මත ජනපද පිහිටුවා ගන්න බලපාපු දෙවෙනි ප්‍රධාන හේතුව හරිද කියන දෙවෙනි ප්‍රධාන හේතුව නව ප්‍රදේශවල ඉඩකඩම් අත්පත් කර ගනිමින් ජන ජීවිතයේ සෞභාග්‍යමත් කර ගැනීමට යුරෝපීයන් යොමු වීම පොහොසත්ෙත් තමන්ගේ ජීවිතයේ නේද සෞභාග්‍යමත් කර ගන්න සමහර මිනිස්සු ඇමරිකාවට ගියා ඇමරිකානු මහද්වීපයට සංක්‍රමණය වුණාද නැද්ද සංක්‍රමණය වුණා එහෙනම් යුරෝපීයන් ඇමරිකානු භූමිය මත ජනපද පිහිටුවා ගන්න බලපාපු දෙවෙනි ප්‍රධාන හේතුව හැමෝම කියන බලන්න නව ප්‍රදේශවල ඉඩකඩම් අත්පත් කර ගැනීමෙන් ජන ජීවිතයේ සෞභාග්‍යමත් කර ගැනීමට යුරෝපීයන් යොමු වීම ඒ දෙවෙනි එක හරි නේද තුන්වෙනි හේතුව ලියන් කතා කරමුකෝ තුන්වෙනි හේතුව ලියන් තුන්වෙනි එක කීර්තිය හා ධනය තුන්වෙනි එක ලියන්න තුන්වෙනි හේතුව කීර්තිය හා ධනය තුන්වෙනි කරුණ කීර්තිය හා ධනය වර්ධනය කරගැනීමේ අරමුණෙන් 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 යුරෝපා රටවල පාලකයන් කීර්තිය හා ධනය වර්ධනය කර ගැනීමේ අරමුණින් යුරෝපා රටවල පාලකයන් නව ප්‍රදේශ සොයා ජනාවාස පිහිටුවා ගැනීමට නව ප්‍රදේශ සොයා ජනාවාස පිහිටුවා ගැනීමට නව ප්‍රදේශ සොයා ජනාවාස පිහිටුවා ගැනීමට ලබා දුන් නව ප්‍රදේශ සොයා ජනාවාස පිහිටුවා ගැනීමට ලබා දුන් ධෛර්ය හා උනන්දුව නව ප්‍රදේශ සොයා ජනාවාස පිහිටුවා ගැනීමට ලබා දුන් ධෛර්ය හා උනන්දුව right නව ප්‍රදේශ සොයා ජනාවාස පිහිටුවා ගැනීම ලබා දුන් ධෛර්ය හා උනන්දුව right ඔන්න තුන්වෙනි හේතුව දැන් යුරෝපා රටවල පාලකය බැලුවා
මෙන්න මේ ප්‍රදේශවලට තමන්ගේ රටේ මිනිස්සු ගිහිල්ලා පදිංචි කරෝති. මේවයි පදිංචි කර මිනිස්සු මේවයි වගා කරලා ව්‍යාපාර කර නිෂ්පාදන බිහි කරලා ඒව එවන්නේ තමන්ගේ රටටනේ. ඒක තමන්ගේ රට මොකක් වෙනවද? පොහොසත් වෙනවා. තමන්ගේ රට ධනවත් වෙනවා. තමන්ගේ රට ධනවත් කරගන්න තමන්ගේ රට ලෝකේ කීර්තිමත් රාජ්‍යයක් බවට පත් කරගන්න යුරෝප රටවල නායකයෝ මොකද කරේ? තමන්ගේ රටවල මිනිස්සුන්ට කිව්වා අන්න යන්න ඇමරිකානු භූමියට. අපි ගිහින් දාන්න. ඒවා ඔයාලා ගිහින් ඉඩම් අත්පත් කරගෙන ඔයාලා ව්‍යාපාර කරන්, කර්මාන්ත කරන්, ඒවා නිෂ්පාදන බිහි කරන්, ඒවා මෙහා පෙර රටට එවන්න කියලා. අන්න යුරෝප රටවල පාලකයෝම ජනතාව ධෛර්යමත් කරා, උනන්දු කරා ඇමරිකානු භූමියට යන්න, ඒවා ඉඩම් අත්පත් කරගන්න, වගා කරන්න, ව්‍යාපාර කරන්න, බිස්නස් කරන්න, නිෂ්පාදන බිහි කරන්න, ඒවා අපේ රටට එවන්න, මව රටට එවන්න. එතකොට මොකෝ වෙන්නේ? තමන්ගේ රට දියුණු වෙනව, පොහොසත් වෙනව, ලෝකේ බබලන කීර්තිමත් රාජ්‍යයක් බවට පත් කරගන්න පුළුවන්. එහෙනම් තමන්ගේ රටේ කීර්තිය වැඩි කරගන්න, තමන්ගේ රට පොහොසත් කරගන්න යුරෝප රටවල පාලකයෝ ජනතාවට කිව්වා මේ ඇමරිකානු භූමියට ගිහිල්ලා ජනපද හදාගනිමු කියලා. පාලකයෝ ජනතාව උනන්දු කරා, ධෛර්යවන්ත කරා අර ප්‍රදේශවලට යවන්න. ඒකත් හේතු වුණා මේ ප්‍රදේශවල ආන යුරෝපියන් ජනපද බිහි කරගන්න. මේ ඇමරිකානු භූමිය මත ජනපද බිහි වෙන බලපාපු එක හේතුවක් තමයි යුරෝප රටවල නායකයෝ දීපු ධෛර්යය සහ උනන්දුව. ඒගොල්ලෝ යොමු කරා ඵලයව කියලා. හරි නේද? තුන්වෙනි කරුණ කියන්නේ කීර්තිය හා ධනය වර්ධනය කර ගැනීමේ අරමුණින්, කියන්නේ කීර්තිය හා ධනය වර්ධනය කර ගැනීමේ අරමුණින් යුරෝප රටවල පාලකයින්, යුරෝප රටවල පාලකයින් නව ප්‍රදේශවල තමයි නව ප්‍රදේශ සොයා ජනාවාස පිහිටුවා ගැනීම ලබා දුන් ධෛර්ය හා උනන්දුව. ආපහු කියන්නේ කීර්තිය හා ධනය වර්ධනය කර ගැනීමේ අරමුණින් යුරෝප රටවල පාලකයින් නව ප්‍රදේශ සොයා ජනාවාස පිහිටුවා ගැනීමට ලබා දුන් ධෛර්ය හා උනන්දුව. ඔන්න ඔය ප්‍රධාන හේතු සාධක තුන නිසා තමයි යුරෝපීයන් ඇමරිකානු භූමියට ගිහිල්ලා ඒ භූමිය මත ජනපද නිර්මාණය කරගෙන ජීවත් වෙන පටන් ගත්තේ. තේරුණා නේද? රයිට්. එතකොට මම අද ඔබට ඉගැන්නුවේ 1776 ඇමරිකන් විප්ලවය තමයි පටන් ගන්න හැදුවේ, පටන් ගත්තේ. හැබැයි තාම ඇමරිකන් විප්ලවයට ආවේ නැහැ. ඇමරිකන් විප්ලවයට ගැන කතා කරන්න ඉන්නේ හිමිහිට. නේද? මේ භූමියට යුරෝපියන් ගියේ කොහොමද? මොකටද බලපාපේ හේතුවන මේගොල්ලෝ යන්න? ඒව තමයි තාම සාකච්ඡා කරන් හිමිහිට එන්නේ. තේරුණා නේද? රයිට්. එහෙනම් මේ ඇමරිකානු භූමිය මත යුරෝපීයන් ජනපද පිහිටුවා ගන්න බලපාපු ප්‍රධාන හේතු සාධක තුනක් තියෙනවා. ওই හේතු සාධක තුන මුල් කරගෙන තමයි යුරෝපීයන් ඇමරිකානු භූමිය මත ජනපද පිහිටුවගෙන තියෙන්නේ. හරි නේද? රයිට්. දැන් ජනපද පිහිටුව ගත්ත යුරෝප රටවල් මොනවද ඇමරිකානු භූමිය මත? ඇමරිකානු භූමිය තුල ජනපද පිහිටුව ගත්ත කට්ටිය කවුද? පෘතුගාලය, ඉස්පාන්‍ය, ප්‍රංශේ, ඕලන්දේ, මහා බ්‍රිතාන්‍ය නොහොත් එංගලන්ත ජාතිකව මේ භූමිය මත ජනපද පිහිටුව ගත්තා. හරි නේද? ඒ ටික මතක තියෙන්න ඕන. රයිට්. එතකොට අපි ඉස්සරහට යමු. ඒ කරුණ තුන අපි කටපාඩම් කරගත යුතුමයි. එහා පැත්තට චුට්ටක් යමු. එහා පැත්තේ තියෙනව නේද මාතෘකාවක් තියෙනව නේද? මොකද මාතෘකාව? ඇමරිකානු ප්‍රදේශ තුල බ්‍රිතාන්‍ය ජනපද පිහිටුවීම. මොකද මාතෘකාව? ඇමරිකානු ප්‍රදේශ තුල බ්‍රිතාන්‍ය ජනපද පිහිටුවීම. ඔන්න අපි දැන් ඊළඟට කතා කරන්නේ මේ ඇමරිකානු භූමිය මත මහා බ්‍රිතාන්‍යයන් පිහිටුවගත් ජනපද පිළිබඳව. ඇමරිකානු භූමිය මත මහා බ්‍රිතාන්‍යයන් පිහිටුවගත් ජනපද ගැන අපිට වැදගත් වෙන්නේ. මොකද ඇමරිකන් විප්ලවයට වැදගත් වෙන්නේ මහා බ්‍රිතාන්‍යයන් ඇමරිකා පිහිටුවගත් ජනපද නිසානේ මේ ඇමරිකන් විප්ලවය හටගන්නේ. නේද? පෘතුගාලයේ පිහිටුවාගත ජනපද ගැන කතා කරන්නේ නැහැ මෙතෙන්දි. ඉස්පාන්‍ය, ඕලන්දේ ඒවා කතා කරන්නේ නැහැ. රයිට්. එහෙනම් මාතෘකාව තියෙන මේ අවසාන මාතෘකාව දවසේ කතා කරන හැටි අහන් ඉන්න, බලන් ඉන්න. ඇමරිකානු ප්‍රදේශ තුල බ්‍රිතාන්‍ය ජනපද පිහිටුවීම තමයි ඔන්න මාතෘකාව. ඔන්න දැන් මම වැදගත් කොටසක් උගන්වන්න හදා. හරි නේද? බලාගන්න. දරුකටව් දැන් මම බෙදනවානේ මේ ගොඩබිම් දෙක මහද්වීප දෙකකට. දැන් මේක උතුරු ඇමරිකා මහද්වීපේනේ, මේක දකුණු ඇමරිකා මහද්වීපේනේ. දරුපතව් මෙන්න මේ හොඳට අහන් ඉන්න, ගැටලුවක් ආව ප්‍රශ්නයක් මගෙන් අහන්න පුළුවන්. හරිද?
මෙන්න මේ උතුරු ඇමරිකානු මහද්වීපය තුල ජනපද පිහිටුවාගත්තේ ප්‍රධාන වශයෙන්ම මෙන්න මේ යුරෝප රටවල් දෙක උතුරු ඇමරිකානු මහද්වීපයේ මත ජනපද පිහිටුවා ගන්න පුතේ පන්සය හා මහා බ්‍රිතාන්‍ය පන්සය හා මහා බ්‍රිතාන්‍යේ තමයි උතුරු ඇමරිකානු භූමිය මත මේ ජනපද පිහිටුවා ගන්න මේ භූමිය මත බලයත්පත් කරගන්නේ එහෙනම් මේ උතුරු ඇමරිකානු භූමිය මත බලයත්පත් කරගෙන ජනපද පිහිටුවා ගන්නේ මොන යුරෝප රටවල් දෙකද පන්සය සහ මහා බ්‍රිතාන්‍ය කවුද පන්සය සහ මහා බ්‍රිතාන්‍ය හැමෝම කියන්නේ පන්සය සහ මහා බ්‍රිතාන්‍ය තමයි උතුරු ඇමරිකානු භූමිය මත ජනපද පිහිටුවා ගත්තේ හර නේද එතකොට මෙන්න මේ දකුණු ඇමරිකානු භූමිය මත දකුණු ඇමරිකානු භූමියේ තියෙන පල්ලෙහා මේ තියෙන්නේ අපි ආජන්ටිනාව උරුගුවේ පැරගුවේ නේද චිලි පේරු වෙනිසියුලා මෙයාගේ රටවල් නේ මේ දකුණු ඇමරිකානු භූමියේ තියෙන්නේ මේ ටිකේ එතකොට මෙන්න මේ දකුණු ඇමරිකානු භූමිය මත බලයත්පත් කරගනිමින් ජනපද පිහිටුව ගන්න ප්‍රධාන වශයෙන්ම පෘතුගාලය සහ ඉස්පාන්‍ය කවුද පෘතුගාලය සහ ඉස්පාන්‍ය කවුද පුතේ පෘතුගාලය සහ ඉස්පාන්‍ය පෘතුගාලය සහ ඉස්පාන්‍ය තමයි දකුණු ඇමරිකානු භූමිය මත ජනපද පිහිටුව ගන්න බලයත්පත් කරගන්නේ උතුරු ඇමරිකානු භූමි ජනපද විශේෂයෙන් පිහිටුව ගත්ත කවුද පන්සය සහ මහා බ්‍රිතාන්‍ය දකුණු ඇමරිකානු භූමි ජනපද පිහිටුව ගන්න පෘතුගාලය සහ ඉස්පාන්‍ය අර දේශ ගවේෂණ ව්‍යාපාරයට මුලින්ම යොමු වෙච්ච රටවල් දෙක නෙමෙයි පෘතුගාලය සහ ඉස්පාන්‍ය මේගොල්ලෝ තමයි දකුණු ඇමරිකානු භූමිය මත ජනපද පිහිටුව ගන්න තේරුණා නේද රයිට් මම මේ ප්‍රශ්නයක් අහනවා ඔන අහන්නකෝ දැන් මේ ඇමරිකාවනේ මම දැන් මේ පාට ගත්තේ ඇමරිකාවනේ මේ ඇමරිකා එක්සත් ජනපදයනේ මට කියන්න මේ ඇමරිකා එක්සත් ජනපදෙට උඩින් තියෙන මොන රටද මෙන්න මේ ටිකේ තියෙන උඩ ටිකේ පුරන්ත කාලේද කියන්නේ එක රටයි තියෙන්නේ ඈ කැනඩාව හරියට හරි කැනඩාවනේ ඇමරිකා එක්සත් ජනපදෙට උඩින් තියෙන පැටියෝ කැනඩාව මේ කැනඩාව ඉන්නේ මොන රටේ මිනිසුද කැනඩාවේ ඉන්නේ මොන රටේ මිනිසුද පුළුවන් නම් කියන්න දැන් ඇමරිකා එක්සත් ජනපදයේ ඉන්නේ මහා බ්‍රිතාන මිනිස්සුනේ එංගලන්ත ජාතිකයෝනේ මේ ටික ජනපද හදාගත්තේ වර්තමාන ඇමරිකා එක්සත් ජනපදයට අයත් භූමිය තුල ජනපද පිහිටුව ගන්න මහා බ්‍රිතාන මිනිස්සු හැබැයි ඇමරිකාට උඩින් තියෙන වර්තමාන කැනඩාවනේ මෙන්න මේ ටික ජනපද හොයාගෙන කවුද දන්නවද පංස ජාතිකයෝ කවුද හදාගත්තේ පංස ජාතිකයෝ පංස මිනිස්සු තමයි කැනඩාවෙ ඉන්නේ එංගලන්ත මිනිස්සු තමයි කොහෙද ඉන්නේ ඇමරිකා එක්සත් ජනපදයේ කොහෙද ඉන්නේ ඇමරිකා එක්සත් ජනපදයේ ඇමරිකාට උඩින් දෙන කැනඩාවනේ ඒකිනේ පංස ජාතිකයෝ මතක තියාගන්න හරි නේද එහෙනම් විභාගයට බහුවරණයක් අහන්න පුළුවන් තැන උතුරු ඇමරිකානු භූමිය මත ජනපද නිර්මාණය කරගත් යුරෝප රටවල් දෙක වනුයේ උතුරු ඇමරිකානු භූමිය මත ජනපද හදාගත්ත යුරෝප රටවල් දෙක තමයි පන්සය සහ මහා බ්‍රිතාන්‍ය උතුරු ඇමරිකා ජනපද හදාගන්නේ කවුද පන්සය සහ මහා බ්‍රිතාන්‍ය දකුණු ඇමරිකානු භූමියේ ජනපද හොයාගත්ත කවුද පෘතුගාලය සහ ඉස්පාන්‍ය කවුද පුතේ පෘතුගාලය සහ ඉස්පාන්‍ය හැමෝම කියන්නේ පෘතුගාලය සහ ඉස්පාන්‍ය දැන් ලියන්න තරු දාලා මේ දෙක මාතෘකාව ඇමරිකානු ප්‍රදේශ තුල බ්‍රිතාන්‍ය ජනපද පිහිටු වීමනේ ලියන එක තරු අංක එක දේශ ගවේෂණ ව්‍යාපාරයේ ප්‍රතිඵලයක් ලෙස ලියන්න තරු අංක එක දේශ ගවේෂණ ව්‍යාපාරයේ ප්‍රතිඵලයක් ලෙස හැමෝම ලියන්න ඈ කොත්‍රේස ඊළඟ අනුමාත්‍රකාව ඇමරිකානු ප්‍රදේශ තුල බ්‍රිතාන්‍ය ජනපද පිහිටුව මිල අනුමාත්‍රකාවක් තියෙනව නේද ඒකේ මුල්ම තරුව ලියන්න දේශ ගවේෂණ ව්‍යාපාරයේ ප්‍රතිඵලයක් ලෙස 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 පෘතුගාලය හා ඉස්පාන්‍ය දේශ ගවේෂණ ව්‍යාපාරයේ ප්‍රතිඵලයක් ලෙස පෘතුගාලය හා ඉස්පාන්‍ය
දේශ ගවේෂණ ව්‍යාපාරයේ ප්‍රතිඵලයක් ලෙස පෘතුගාලය හා ඉස්පාඤ්ඤය දකුණු ඇමරිකානු දකුණු යන්නේ පාපුතේ ඉන්න තව වැදගත් කොටසක් තියෙන කතා කරා යන්නේ පා පුළුවන් තරම් අමාරු ඇති කොහොම හරි ඉන්න ෆෝන් එක චාට් කරන් කොහොම හරි ඉන්නන මේ ටික හොඳේ මේ පාඩම සංකීර්ණයි කියලා මම කිව්වනේ මේක අමාරු ලංකාවේ ඈ මොකද්ද ඒ කියන්නේ කියලා කිව්වේ වාග් ඔව් දේශ ගවේෂණ ව්‍යාපාරයේ ප්‍රතිඵලයක් ලෙස දේශ ගවේෂණ ව්‍යාපාරයේ ප්‍රතිඵලයක් ලෙස පෘතුගාලය හා ඉස්පාඤ්ඤය පෘතුගාලය හා ඉස්පාඤ්ඤය දකුණු ඇමරිකානු මහත් දීපික ප්‍රදේශවල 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 ජනපද පිහිටුවාගත්හ දකුණු ඇමරිකානු මහත් දීපික ප්‍රදේශවල ජනපද පිහිටුවාගත්හ ජනපද පිහිටුවාගත්හ එනමෙ දකුණු ඇමරිකානු මහත් දීපයේ තුල ජනපද පිහිටුවාගත් යුරෝප රටවල් දෙක තමයි පෘතුගාලය සහ ඉස්පාඤ්ඤය කියලා කියන්නේ ඊළඟ තරුව ලියන් මහා බ්‍රිතාන්‍ය හා ප්‍රංශය ඊළඟ තරුව මහා බ්‍රිතාන්‍ය හා ප්‍රංශය උතුරු ඇමරිකානු මහත් දීපික ප්‍රදේශවල උතුරු ඇමරිකානු මහත් දීපික ප්‍රදේශවල උතුරු ඇමරිකානු මහත් දීපික ප්‍රදේශවල ජනපද පිහිටුවාගත්හ මහා බ්‍රිතාන්‍ය හා ප්‍රංශය උතුරු ඇමරිකානු මහත් දීපික ප්‍රදේශවල ජනපද පිහිටුවාගත්හ එන මේ මහා බ්‍රිතාන්‍ය ප්‍රංශයයි ජනපද හදාගත්ත කොහෙද උතුරු ඇමරිකානු භූමිය තුල හරණේද ඊළඟ තරුව ලියන් මහා බ්‍රිතාන්‍යයන් තම ජනපද පිහිටුවා ගනු ලැබුවේ මහා බ්‍රිතාන්‍යයන් තම ජනපද පිහිටුවා ගනු ලැබුවේ වර්තමාන ඇමරිකා එක්සත් ජනපදයට අයත් ප්‍රදේශයන් තුලය අච්චුපතත් ළඟට ගන්න මේ වෙලාවේ වර්තමාන ඇමරිකා එක්සත් ජනපදයට අයත් ප්‍රදේශයන් තුලය වර්තමාන ඇමරිකා එක්සත් ජනපදයට අයත් ප්‍රදේශයන් තුලය right හරිද තව බලන්න දැන් හොඳට අහන් ඉන්න මම කිව්වනේ මහා බ්‍රිතාන්‍ය සහ ප්‍රංශය ජනපද හදාගන්නේ උතුරු ඇමරිකාන භූමිය කියලා ඒකෙනොත් මහා බ්‍රිතාන්‍ය මිනිස්සු ජනපද හදාගෙන තියෙන්නේ උතුරු ඇමරිකා මහත් දීපයේ මෙන්න මේ තිකේ වර්තමාන ඇමරිකා එක්සත් ජනපදයට අයත් ඒ රටේ භූමිය තමයි ඒගොල්ල ජනපද හදාගන් හිටියේ හරියට කිව්වොත් උතුරු ඇමරිකා මහත් දීපේ හරි මැද මේ හරි මැදනේ නේද උඩින් කැනඩාව තියෙන යටින් මෙහෙ මොකද මෙක්සිකෝව තියෙනවා
නේද? උඩින් කැනඩාව යටින් තියෙන ඇමරිකාවට මෙක්සිකෝව නේද? එතකොට මේ ඇමරිකා මැද තියෙන. එතකොට මෙන්න මේ හරියට උතුරු ඇමරිකා මහද්වීපෙ මැද තමයි බ්‍රිතාන්‍යයන් ජනපද පිහිටවගෙන තියෙන්නේ. එහෙනම් මහා බ්‍රිතාන්‍යයන් ජනපද පිහිටවගෙන තියෙන්නේ වර්තමාන ඇමරිකා එක්සත් ජනපදයට අයත් භූමිය තුල. හරි නේද? රයිට්. ඔබ දන්නවද මේ මහා බ්‍රිතාන්‍යයන් මෙන්න මේ ඇමරිකාන භූමිය තුල ජනපද කීයක් පිහිටවගෙන තියෙනවද? මේ මේ භූමිය තුල මහා බ්‍රිතාන්‍යෝ පිහිටවගත්ත ජනපද ගණන කීයද? ඒගොල්ලෝ ජනපද කීයක් පිහිටවගන්නේ නැද්ද? කියන්න බලන්න. 13. 13ක් පිහිටව ගත්තා. අහන්න. ජනපද 13ක් පිහිටව ගන්නව හසිත මෙන්න මේ ඇමරිකාන භූමිය තුල. හැබැයි මෙන්න මේ ටිකේ ඔක්කොම තියෙන. මේ පැත්තේ හොඳේ. මෙන්න මේ ටිකේ. හර නේද? මේ ටිකේ තමයි ඒගොල්ලෝ ජනපද 13ක් පිහිටව ගත්තේ. හර නේද? එහෙනම් වර්තමාන ඇමරිකා එක්සත් ජනපදයට අයත් භූමිය තුල මහා බ්‍රිතාන්‍යයන් වරින් වර ඇවිල්ලා පදිංචි වෙලා ඒගොල්ලෝ නිර්මාණය කරගෙන තියෙන ජනපද 13ක්. ජනපද කියන්නේ නගර 13ක් වගේනේ. ගම්මාන 13ක් වගේ. ප්‍රාන්ත 13ක් වගේනේ. පිහිටවගෙන තියෙනවා. එහෙනම් මහා බ්‍රිතාන්‍යයන් උතුරු ඇමරිකාන භූමිය මත වරින් වර උතුරු ඇමරිකාන භූමියට සංක්‍රමණය වෙලා රතු ඉන්දියානු මිනිස්සු එළව එළව ඒ භූමිය අත්පත් කරගෙන ඒ ටිකේ ස්ථාපිත කරගෙන තියෙනවා ජනපද 13ක්. ජනපද 13ක් නිර්මාණය කරගෙන තියෙනවා. එහෙනම් උතුරු ඇමරිකාන භූමිය මත මහා බ්‍රිතාන්‍ය නිර්මාණය කරගත්ත මුළු ජනපද ගණන කීයද? 13යි. කීයද පුතේ? මුළු ජනපද ගණන 13යි. දැන් ඔයාලා බලන්න ඇමරිකන් කොඩිය. ඇමරිකන් කොඩිය මතක ඇතිනේ. ඇමරිකන් කොඩිය මතකද? හත්තලාමේ ඇමරිකන් කොඩිය මතක නැත්තම් බය වෙන දෙයක් නැහැ. මතකයි. මේ තියෙන්නේ ඇමරිකන් කොඩියනේ. මේ ටියුට් එකේ මුලම තියෙන දාලා මොන කොඩියද? ඇමරිකන් කොඩිය මේ තියෙන්නේ. දැන් බලන්න මේ ඇමරිකන් කොඩියේ බලන්න මේ ඇමරිකන් කොඩිය මෙහෙම ගත්තම මේ ඇමරිකන් කොඩිය මෙන්නේ මෙතන තියෙනව නේද මේ පොඩි කොටුවා? මේකේ මොනවද මේ තියෙන්නේ? තරුණේ තියෙන්නේ. ඔව්. තරුණේ තියෙන්නේ. ඔව්. මේකේ තරු කීයක් තියෙද සල්ලිදු? 48. හා 50යි. මේකේ තරු 50ක් තියෙනවා. හරිද? මේ තීරු කීයක් තියෙයි පටිපටි? 13. 13යි. එතකොට මේ ඇමරිකන් මේ ඇමරිකා එක්සත් ජනපදයේ ජාතික කොඩියනේ. මේ තියෙන ඇමරිකා එක්සත් ජනපදයේ ජාතික කොඩිය. එතකොට මේ තරු 50 ගැන මම පස්සේ කියන්නම්. මෙන්න මේ තීරු 13 මේ තීරු 13 නේ මේ කොඩියෙන් කොටු වෙන්නේ. මේ තීරු 13 තමයි මේ කොටුවෙන් කොටු මේ කොඩිය කොටු කරලා තියෙන්නේ. එතන මේකේ තේරුම මොකද්ද? ජනපද 13 එක්සත් භාවය තුලින් තමයි. ජනපද 13 එකතුව තුලින් තමයි ඇමරිකා එක්සත් ජනපද නමින් රාජ්‍යයක් බිහි වුණේ කියන එකයි මේකේ අර්ථය. තේරුණා නේද? එතන මේ ඇමරිකා එක්සත් ජනපදයේ නමින් රාජ්‍යයක් බිහි වෙන්නේ ජනපද කීයක එකතුවකින්ද මේක බිහි වෙලා තියෙන්නේ? මේ රට හැදුණු ජනපද කීයක එකතුවකින්ද? 13. ජනපද 13ක එකතුවකින්. තේරුණාද හංසිකා? ජනපද 13ක එකතුවකින් තමයි ඇමරිකා එක්සත් ජනපදයේ බිහි වෙන්නේ. මේක තමයි ඇමරිකන් ජාතික කොඩිය අර්ථය. මේ තරු 50න් කියන්නේ මොකද්ද? හා? ජාතින් ගණන් නෑ. අද ඇමරිකාව කියන්නේ ප්‍රාන්ත රාජ්‍යයක්. ඇමරිකාව කියන්නේ ප්‍රාන්ත රාජ්‍යයක්. ඉන්දියාවගේ ප්‍රාන්ත තියෙන. තේරුණා නේද? තමිල්නාඩු ප්‍රාන්තේ, මහාරාෂ්ට්‍ර ප්‍රාන්තේ, කේරළ ප්‍රාන්තේ. ඒ වගේ ඇමරිකාව නෙමෙයි ඉන්දියාව ප්‍රාන්ත තියෙන. ඒ වගේ ඇමරිකාව කියන්නේ ප්‍රාන්ත රාජ්‍යයක්. නිව්යෝක් ප්‍රාන්තය. තේරුණා නේද? හරි. වොෂින්ටන් ප්‍රාන්තය. ඒ වගේ ප්‍රාන්ත තියෙන. ඇමරිකාවේ ප්‍රාන්ත කීයක් තියෙනවද? ප්‍රාන්ත 50යි. ඇමරිකා ප්‍රාන්ත කීයක් තියෙනවද? 50යි. ඒ ප්‍රාන්ත 50 එකතුව තමයි මේ තරු 50න් වෙන්න. හරි නේද? ඇමරිකාව කියලා කියන්නේ අද වෙනකොට ප්‍රාන්ත 50කින් සමන්විත රටක්. කෝටි කීයක් ජීවත් වෙන ඇමරිකාවේ? ජනගහන කියන්නේ?
බර ගණන් කියලා හරියන්නේ නැහැ මේ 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 තොම්සන් ඉන්න ගාන කියනවා 400ක්ද 400ක් ඊට වඩා අඩුයිනේ අනේ පුතේ උඹලගේ සාමාන්‍ය දෙන බින්දුවයි නිවුස් බලන්න බෑ නේද 20යි නේ පොඩි දෙක ඒලට 50 40 50 විතර ඇති හා 40 50 ගන්න 50 ගානක් හා හා දලවසේ හරිද 56 54 34 වර්තමාන ඇමරිකාවේ ඉන්න පුතේ කෝටි 34ක ජනගහනය හරිද හැබැයි මේ භූමිය මේ කෝටි 34ට ජීවත් වෙන්න වැඩිද මදිද මේ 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 භූමිය වැඩි වැඩි වම් මේ මිනිසු නැති ප්‍රදේශ ඕන තරම් තියෙනවා කිලෝමීටර ගණන් යනවා එක ගෙයක් නැති පාර පාරවල් තියෙනවා තව කෝටි 100ක් වෙරින්න පුළුවන් මේ ටික හරි රුසියා 50 පැනගෙන නැහැ නේ ආ රුසියාවෙත් නැහැ නේ රුසියාවෙත් නැහැ ඕස්ට්‍රේලියාවෙත් නැහැ නේ ඕස්ට්‍රේලියාව ජනගහන කොතනද දන්නද ඕස්ට්‍රේලියාව ජනගහන කියන්න පුළුවන්ද කෝටි දෙකයි කෝටි දෙකයි ඔස්ට්‍රේලිය ජනගහනය ලංකා ජනගහනය සමානයි ඈ ලංකා ජනගහන සමාන ඔස්ට්‍රේලිය ජනගහනය හරිද ඔස්ට්‍රේලියා ලංකාවගේ කී ගුණයක් විතර ලොකුද ලංකාව වගේ විශාලයි නේ 100 ගුණයක් විතර ඈ ඒ ඇමරිකාව දැන් ඇමරිකා එක්සත් ජනපදයේ රයිතින් දැන් අපිට අලුතෙන් ගිහිල්ලා හොයාගත්ත කෙනෙක් ඉතින් ඉන්න බෑ ගිහිල්ලා නේ මොකද මොකද අපිට දැන් ඇමරිකාව දැන් ඒක අයිතිනේ ජනපදයකට ඔව් ඒකට දැන් අපිට අලුතෙන් හොයාගත්ත කියලා ගිහිල්ලා අර මිනිස්සු ඇති ප්‍රදේශවල ඉන්න බෑ ගිහිල්ලා බෑනේ දැන් දැන් අර බොල්ලෝ ගිහිල්ලත් අර රතු ඉන්දියානෝ බය කළ එලවලනේ අල්ලගත්තේ එහෙනම් අපි ජනපද පිහිටවන්න නම් අපි ඉතින් ගිහිල්ලා යුද්ධ කළ ඇමරිකානු වලට අපි අල්ල ගන්නවා ඈ අම්බාන්න කලින් නෑ හිතන්නවත් එපා අපිට ඇමරිකාවේ පුරවැසි භාවය ගන්න බැරිද ඇමරිකාවේ පුරවැසි භාවය ගන්න පුළුවන් අවුරුදු පහක් ඉන්න ඕනේ නෑ එහෙම නෙවෙයි මම මමයි හරියටම මම අහන්න මමයි හරියටම දන්නේ නැහැ ඇමරිකාවේ පුරවැසි භාවය දෙන ක්‍රම දෙක තුනක්ම තියෙනවා ක්‍රම කීපයක් තියෙනවා තේරුණා නේද ඇමරිකාවේ පුරවැසි භාවය දෙනවා මං හිතන්නේ එකක් ඔය කීර්තියට උසස් මිනිස්සුන්ට ඒ ලොකු ලෝක වෙනත් රටවල උසස් මිනිස්සුන්ට මන්දනේ පුරවැසි භාවය ගන්න පුළුවන්. එහෙම ක්‍රමයක් තියෙනවා මං හිතන්නේ. හරිද? තව දැන් මම දැන් එක්සෑම් එකක් ලියලා. එක්සෑම් එක ලියලා පුරවැසි භාවය පාස් වෙන්නත් පුළුවන් ක්‍රමයක් තියෙනවා මං හිතන්නේ. හරිද? ඕස්ට්‍රේලියාවට ඕස්ට්‍රේලියාවට යන්න පුළුවන් පුරවැසි භාවයට ගන්න පුළුවන් නේද එක්සෑම් එක ලියලා ඕස්ට්‍රේලියාවේ. හරිද? ඒ වගේ මම ඇමරිකාවෙත් එහෙම තියෙනවා. පුරවැසි භාවය ගන්න තම කීපයක්. තව ඉතින් ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ඇමරිකන් පුරවැසි භාවය දිවිච්චායනේ. ඇල ෆැමිලි එකම පුරවැසි ගෝඨ බැසිල්ලා. ඇමරිකාවේ පුරවැසියෝ. දෙගොල්ලෝ ඔක්කොම ඇමරිකාවේ සිරිසන ගත්තකට නේද ළඟදිම යන්න වෙයිද ඈ අපේ ළඟදිම යන්න පුළුවන් නේද ඔයාලට යන්නත් මෙමයයි try කරොත් බැරි නෑ මං මං ඒකේ ක්‍රමයේ දන්නේ නෑ හරියට මං හොයන්න ඔයාලට හොයන්න ඇමරිකාවේ පුරවැසි භාවය ගන්න පුළුවන් ක්‍රම කීපයකට exam එක අනිවාර්යෙන් ඇති එහෙ ලියන්න මොකද green මොකද green card එකද මොකද්ද ගන්න ඕනේ මොකද්ද ඔන්න ඔහොම එකක් තියෙනවා මං දන්න මට හරියටම දන්නේ නැති දෙයක් ගැන මට ප්‍රකාශ කරන්න බෑ හරියටම අපි හොයමු ඔයාල වැදගත් ඔය කිව්වද අර නේද ඔස්ට්‍රේලියා කන යන පුරවැසි භාවය ගන්න පුළුවන් එක්සෑම් එකක් තියෙනවා ලියන්න. අර නේද ඉංග්‍රීසි পেපර් එකක් තියෙන එක ලියලා පාස් වුණොත් 7 දශම ගණනක් විතර ගන්න ඕන. ඒ ගණන ගත්තම කෙලින්ම ඔස්ට්‍රේලියාවට යන්න පුළුවන්. අර නේද? ඇමරිකාවට නස අවර ELTS පාට ගන්න 100 දෙන එක වේද? මොකද්ද? ග්‍රීන් කාඩ් දෙනවා ඇමරිකාවට නොමිලේ මේ 100 දෙනට අවුරුදු 5කට සැරයක්. ආ එහෙමද? ලොටරි එකකින් කියන්නේ. ආ දිනොමැදිමකින් නේ. ආන් රයිට් අන්න එහෙම තමයි ග්‍රීන් මම ග්‍රීන් කාඩ් කේස් එක පොඩ්ඩක් මට මතකයි ලොකුවට මම ඒක අධීක්ෂණය කරලා තිබුණා හොයලා තිබුණා ගවේෂණය කරන මට මේ ගවේෂණය කරන්න වෙන්නේ නැති මේ ටියුෂන් කේස් එකත් එක්ක හොයන්න බැරි මේ වැඩත් අත්‍යවශ්‍යයි මම කියවන්නත් ඕන සෑහෙන මම හදාගෙන තියෙන නොලෙජ් එක ඉතාලම අදි තාම දන්නු දෙවල කොච්චර තියෙනවද අපි ගොඩක් දේවල් දන්නේ නැහැ බලද්ද ලක්ෂපති යන්න තියෙන තාට ටිකක් නොලෙජ් එක ඕනි මම කියන්නේ මේ ටියුෂන් නොකරන අපි සෑහෙන නොලෙජ් එකක් හදාගන්න එන පොත් ගුණ තරම් කියන දැන් මේ හවු හරි එතකොට දැන් බලන්න ඇමරි ඔ අපි පාරමිටේ නැත්නම් පරක් වෙනවා මේ ඇමරිකන් කොඩියේ තීරු 13න් කියන්නේ ජනපද 13 එක්සත්භාවයේ තුලින් ඇමරිකා එක්සත් ජනපදයේ බිහි වුණා කියලා එන මේ
ඇමරිකාන භූමිය මත මහා බ්‍රිතාන්‍යයන් විසින් ස්ථාපිත කරගත්ත මුළු ජනපද ගණන තමයි 13. ජනපද 13ක් ඒගොල්ලෝ නිර්මාණය කරගත්ත. ලියන අවසාන තරුව. ඉක්මන් ලියන්න. බ්‍රිතාන්‍යයන් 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 ඇමරිකාන භූමිය මත අවසාන තරුව බ්‍රිතාන්‍යයන් ඇමරිකානු භූමිය මත බ්‍රිතාන්‍යයන් ඇමරිකානු භූමිය මත බ්‍රිතාන්‍යයන් ඇමරිකානු භූමිය මත බ්‍රිතාන්‍යයන් ඇමරිකානු භූමිය මත ස්ථාපිත කරගත් ජනපද ගණන ස්ථාපිත කරගත් ජනපද ගණන 13කි ස්ථාපිත කරගත් ජනපද ගණන 13කි ස්ථාපිත කරගත් ජනපද ගණන 13කි ජනපද ගණන 13කි මෙන්න මහා බ්‍රිතාන්‍යයන් උතුරු ඇමරිකානු භූමිය මත නිර්මාණය කරගත් ජනපද ගණන කීයද 13යි කීයද ජනපද ගණන 13යි ඒගොල්ලෝ ස්ථාපිත කරගත් පළවෙනිම ජනපදය කියන්න බල වර්ජීනියා ජනපදේ වර්ජීනියා වර්ජීනියා ඔව් පළවෙනි ජනපදේ මොකද්ද නම වර්ජීනියා කාටද කියන්න පුළුවා මේ වර්ජීනියා ජනපදයේ ඒගොල්ලෝ පිහිටව ගන්න ඉස්සෙල්ලා මොන අවුරුද්දද කවද්ද මේ මහා බ්‍රිතාන්‍යයන් ඇමරිකාවේ පළවෙනි ජනපදයේ ස්ථාපිත කරගෙන තියෙන්නේ 1607 අනතර ලියන්න වර්ජීනියා වලඟ ලියන්න දැන් ජනපද 13 දාලා තියනවා නේද ජනපද 13 දාලා තියනවා නේ එතන ලියන්න වර්ජීනියාව 1607 තමයි ඉස්සෙල්ලාම මහා බ්‍රිතාන්‍යයන් උතුරු ඇමරිකානු භූමිය මත තමන්ගේ පළවෙනි ජනපදය ස්ථාපිත කරගන්න මිනිස්සු ගිහිල්ලා පදිංචි වුණ ඉස්සෙල්ලාම 1607 ඇමරිකානු භූමිය ඇතුලේ මහා බ්‍රිතාන්‍යය එහෙනම් මහා බ්‍රිතාන්‍යය ස්ථාපිත කරගත්ත පළවෙනි ජනපදය තමයි වර්ජීනියා ජනපදය කවද්ද 1607 කවද්ද පුතේ 1607 1607 ඒගොල්ල පළවෙනි ජනපදය ස්ථාපිත කරගන්නෝ වර්ජීනියා නමින් වර්ජීනියා ජනපදය හර නේද එක වර්ජීනියා දෙවෙනි එක මොකක්ද මැසවුසෙට් දෙවෙනි එක මොකක්ද මැසවුසෙට් විභාග කරනවා හතරක් පහක් ලියන්න විභාග කරන ලකුණු හතරේ ප්‍රශ්නයක් අහන්න පුළුවන් උතුරු ඇමරිකානු භූමිය මත මහා බ්‍රිතාන්‍යයන් ස්ථාපිත කරගත් ජනපද හතරක් ලියන්න කියලා 13න් හතරක් ලියන්න වෙයි කියන්න එක වර්ජීනියා දෙක මැසවුසෙට් දෙක මොකක්ද මැසවුසෙට් තුන නිව්යෝක් නිව්යෝක් තුන නිව්යෝක් හතර නිව් හැමෂයර් නිව් හැමෂයර් පහ හතර හතර නිව් හැමෂයර් පහ මෙරිලන්ඩ් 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 හය කනෙක්ටිකට් ඔව් කනෙක්ටිකට් හත රෝඩ් ඩිවයින අට ඩෙලවයාර් ඩෙලවයාර් දැන් අපිට ඈ නමේ උතුරු කරලිනා උතුරු කරලිනා දැන් මේවා මේ මේ නමින් දැන් ප්‍රාන්ත තියෙනවා දැන් මේවා නමින් ප්‍රාන්ත තියෙනවා උතුරු කරලිනා දකුණු කරලිනා නිව් ජර්සි නිව් ජර්සි ඔන්න සඳු යනවා නම් හොඳ ප්‍රාන්තයක් ජීවත් වෙන නිව් ජර්සි යනවා නිව් ජර්සි දකුණු කරලිනා පෙන්සිල්වේනියා එකත් හොඳයි ලස්සන නම පෙන්සිල්වේනියා ඊළඟට අවසාන එක මම යන්නේ ඉතින් අවසාන 13 ජෝර්ජියා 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 එතන ටාඩරගෙන ජෝර්ජියා නම අවුල නම අවුල නේ බා ජෝර්ජියා හරියන්නේ ජෝර්ජියා ආ මේ අසීතක බබාට දාන්නේ ජෝර්ජියානු කියලා ආ ජෝර්ජියා මේ ජෝර්ජියාව ජෝර්ජියා ජනපදේ හදාගෙන තියෙන කවද්ද ඒගොල්ලෝ අවසාන ජනපදේ පිටවන තියෙන කවද්ද 1733 33 කවද්ද වරහස ලියන්න ජෝර්ජියා ළඟ ලියන්න 1733 1733 තමයි අවසන් ජනපදයේ පිහිටව ගන්නෙ මහා බ්‍රිතාන්‍ය උතුරු ඇමරිකානු භූමියේ 1733 වරහස ලියන්න 1733 විභාගත අහලා තියෙන මීට කලින් මහා බ්‍රිතාන්‍යයන් උතුරු ඇමරිකානු භූමිය මත
ස්ථාපිත කරගත්ත ප්‍රථම ජනපදයේ සහ අසහාන ජනපදයේ නම් දෙක. ප්‍රථම කේ නම් මොකද්ද? වර්ජීනියා. ඉස්සෙල්ලම හදාගන්නේ වර්ජීනියා ජනපදයේනේ. අවසානට හදාගත්තම ජනපදයේද? ජෝර්ජියා. අවසානෙක ජෝර්ජියා, පළවෙනි එක වර්ජීනියා. වර්ජීනියා පිහිටව ගත්තේ 1608 තමයි වර්ජීනියා පිහිටව ගත්තේ. අන්න පුළුවන් නම් කියා පියව්. මහා බ්‍රිතාන්‍යයන් උතුරු ඇමරිකාන භූමිය මත වර්ජීනියා කියන ප්‍රථම ජනපදය පිහිටව ගන්නකොට අපේ රටේ මහනුවර පාලකයා කවුද? වෙනකොට මහනුවර පාලකයා දන්නවද කවුද කියලා? ලවණ විමල ධර්මසිංහ. නෑ සෙනරත්, සෙනරත්. සෙනරත් රජතුමානේ. සෙනරත් රජතුමා තමයි ඉන්නේ. ඇයි? පළවන විමල ධර්මසූරිය මැරෙනවනේ 1604. සෙනරත් රජතුමා ඉන්නේ. හරිද? එතකොට සෙනරත් රජතුමා ලංකා පාලනය කරනකොට ඔන මහා බ්‍රිතාන්‍ය උතුරු ඇමරිකාවට ගිහිල්ලා වර්ජීනියා ජනපදය හදාගන්නවා. එහෙනම් එක වර්ජීනියා අවසාන එක තමයි ජෝර්ජියා. ජෝර්ජියා හදාගත්තේ 1733. තේරුණා නේද? එහෙනම් උතුරු ඇමරිකාන භූමිය මත මහා බ්‍රිතාන්‍ය නිර්මාණය කරගත් ජනපද 13ක්. ඒකේ පළවෙනි එක වර්ජීනියා, අවසාන එක ජෝර්ජියා ජනපදේ. පහක්වත් මතක තියාගමු 13. ලේසි මේවා මොනවද? ලේසි මේවා ජෝර්ජියා. මෙමය. වර්ජීනියා, ජෝර්ජියා ඕනමනේ. ඒ දෙක විභාග 15 එක වර්ජීනියා, අවසාන එක ජෝර්ජියා. උතුරු කැරොලිනා, දකුණු කැරොලිනා. උතුරු කැරොලිනා, දකුණු කැරොලිනා. හතරක් පාන මෙතනම. එක වර්ජීනියා, අවසානක ජෝර්ජියා. අනිත් දෙක උතුරු කැරොලිනා, දකුණු කැරොලිනා. ඇයි? නිව්යෝක්, පෙන්සිල්වේනියා, රෝඩ් ඩිවයින, ඩෙලවෙයාර්, නිව්ජර්සි, පෙන්සිල්වේනියා. කිව්වා. ඇයි? මෙරිලන්ඩ්, මෙරිලන්ඩ්, නිව් හැමෂය, කනෙක්ටිකට්, මැසවුසෙට්, කනෙක්ටිකට්. ඔක්කොම මතක තියාගන්න. 13 මතක තියාගන්න බෑ. කයි කරොත්? හරි, එක සැරයක් 13ම කියලා නවත්තමු. එක වර්ජීනියා, දෙක මැසවුසෙට්. හැමෝම කියන්නේ එක වර්ජීනියා, දෙක මැසවුසෙට්, තුන නිව්යෝක්, හතර නිව් හැමෂය, පහ මෙරිලන්ඩ්, හය කනෙක්ටිකට්, හතර ඕඩ් දෙවයින, අන ඩෙලවෙයාර්, නව උතුරු කැරොලිනා, නිව්ජර්සි. අන්න අර අර ගොරවන හාදයාගේ නම මොකද්ද පොඩ්ඩක් කියන්න මට? ඉලක්කම් දින එක කියන්නේ අර මන් දන්නේ ගොර ගොර ගාලා කියන කෙනා කවුද? අංගවිකල ජී. නෑ මට යාගේ මේ අංකය හරි නම හරි කියන්න මං ඒක අයින් කරලා දානවා. සදහටම මන් දී. ඔව් ගියාද? හරිද? ඈ ඕ ගියාද කොහෙද? පිස්සෙක් නේ පුතේ. නේද? ගොර ගොර ගාන තේරෙන්නේ දැන් රඟ බොරුවට රඟපාන කාට ප්‍රසිද්ධ වෙන්නද? දැන් අහම රඟපෑගල මගේ ලකුණක් ගන්නද? මම කොහොම ඉසුදි කරන්නද? සුපිරි කියන්නද? කවුරු ගෑල්ලා මේ කියන සුපිරි? එයා නම් මරු. එයාගේ බොයිස් එක නම් සුපිරි. එහෙම කවුරු ගෑල්ලා මේ කියයිද? ඈ? එහෙම නෝ නෑ. නෑ නෑ මං අහන්නේ ඔය අපි අතර කවුරු හරි කෙල්ලෙක් ඉස්සරහ හරි පොරක් වෙන්නේ දගලන්නේ බොරුවට. නැතුවත් මගුලකට නේද? දැන් ඕවා කරලා මිනිස්සු අතර පොරක් වෙන්න බෑ. තේරුණාද? මිනිස්සු අතර ඔහොම වෙලා පොරක් වෙන්න බෑ. හරිද? දැන් මම කියන්නකො මම දැන් මෙහෙම ගුරුවරයෙක් නොවි මම ඔන්න වගේකට ඇවිල්ලා ගොර ගොර ගානවා. දැන් මිනිස්සු මාව අගේ කරනවාද බං? දැන් මෙයාගේ බයිනවා. බැනුම් ගන්න වෙනවා. නේද? ඔව්. පිච්චෝ වාගේ. නෑ මං අන්න එහෙම නෙවෙයි. කවුරු නත් පුතා ඔහොම ඉවපා. ඔහොම කරා කියලා වැඩක් නෑ. අවධානය ගන්න බෑ. ඕව දැන් ඉස්සර වගේ ඕ ගොම්පාට්. දැන් ඕ සමාජෙ මිනිස්සු පිළිගන්නේ නෑ. දැන් කෙල්ලෙක්වත් ඕවට ඇඹරෙන්නේ නෑ. ගෑල් ළමෙක්වත් ඕවට නැවෙන්නේ නෑ. බය වෙන්නපා. දැන් කෙල්ලෝ හරි බුද්ධිමත්. තේරුණාද? ඉස්සර තමයි දැන් මේ කෙල්ලෝ මේ බයික් කට්ටක් දැක්කම කොණ්ඩෙ පොඩ්ඩක් තඹ කරගෙන පොඩ්ඩක් හරේ මේ නළුවෙක් වගේ යාම අහුවෙන්. දැන් අපේ ගෑල් ළමයි ඒ වගේ ඒවට අහුවෙන්නේ නැහැ. දැන් හරි කෙල්ල බුද්ධිමත්. හරිද? දැන් අපේ ගෑල් ළමයි බලනවා අධ්‍යාපන සුසුකම්. හරිද? ඔක්කොම බලනවා. හරිද? දීපල ඉඩකඩ සේර බලනවා. හරි. ඒ නිසා මේ
කවුරුවත් ඉස්සරහම රඟපාන්න හදන්න එපා බොරුවට නිකන් නෝන්ඩි වෙනවා හොඳේ හර නේද දැන් මොකෙක්වත් ගණන් ගන්නෑ හරි හොඳයි ඔව් දැන් අපි කොල්ලෝ ටික ලස්සන්ට ඉන්නේ ඔය කතා බහ කරලා ඉන්නකෝ ඒ වගේ බොරුවට රඟපාන්න නැතුව රයිට් එහෙනම් ඔන්න අපේ ළමයින්ට වගකීමක් තියෙනවා උතුරු ඇමරිකාන භූමිය මත නිර්මාණය කරගත්ත මහා බ්‍රිතාන්‍යයෙන් ජනපද 13ක් ඒ 13න් 5ක් මතක තියාගන්න පරණම් 13න් 13ම වගේ මතකයි හරි නේද වර්ජීනියා මැසචුසෙට් නිව්යෝක් නිව් හැම්ෂයර් මෙරිලන්ඩ් ජෝර්ජියා වර්ජීනියා නේද ඊළඟට උතුරු කැරොලිනා දකුණු කැරොලිනා රෝඩ් ඩිවයින පෙන්සිල්වේනියා මැසචුසෙට් වගේ ඔය ටික මතක තියාගන්න හරි නේද පහක් මතක තියාගන්නකෝ පහක් ඒති එක වර්ජීනියා අවසානක ජෝර්ජියා එක වර්ජීනියා 1607 අවසානක ජෝර්ජියා 1733 ජනපද 13යි 13 එක්සත් භාවයෙන් තමයි ඇමරිකා එක්සත් ජනපදයේ බිහි වෙන්නේ විප්ලවීය ප්‍රතිපලයක් විදියට මෙන්න ඇමරිකන් කොඩිය දාලා තියෙනවා ඕන කෙනෙකුට කියලා දෙන්න ප්‍රාන්ත 50යි ජනපද 13 එක්සත් භාවයෙන් ඇමරිකා බිහි වුණා කියලා හරි නේද රයිට් දාන් ඉන්නේ සර් ඈ හරි ආව් දැන් ඊළඟට තියෙන අපිට ඊළඟ දවසේ මේ ඇමරිකානු ජනපදවල ස්වභාවය මේ ජනපද 13ේ ස්වභාවය ගැන කතා කරලා තමයි මේ ජනපද 13ේ මිනිස්සුනේ මේ ජනපද 13ේ පදිංචිච්ච මිනිස්සු තමයි කාලය ගත වුණාට පස්සේ මහා බ්‍රිතාන්‍යයෙන් වෙන් වෙලා වෙනම රාජ්‍යයක් ඔය ටිකේ හදාගෙන විප්ලවය කරා. ඕකට කියන මොන විප්ලවය කියලාද? ඇමරිකන් විප්ලවය කියලා. මේ ජනපද 13ේ මිනිස්සු පස්සේ කාලේ මහා බ්‍රිතාන්‍යයෙන් වෙන් වෙලා වෙනම රාජ්‍යයක් හදාගන්න කරපු විප්ලවයට කියනවා 1776 ඇමරිකන් විප්ලවය කියලා. තේරුණා නේද? විප්ලවය ගැන කතා කරමු සෙනසුරාදට. හොඳම ටික තියෙනේ ටිකේ. සංකීර්ණ ටික. ගොඩක් දල ඉගෙන ගන්න තියෙනවා. රයිට්. වෙලා ගොඩක් පරක්කුයි. මට මේ ප්‍රශ්න දෙක තුනක් දෙන්න තියෙන පොතට. දෙන වෙලා මදි නේද? ඕවන්නේ නැහැ. 11යි නේ. ගොඩක් අය ඔව් ටිකක් අය ගිහිලා නේ ඉන්නේ. ඒ නිසා මම මේ මෙහෙම කරන්නම්. ගෲප් එකට දානවා. ඔව් මම නෑ මම ප්‍රශ්න ටික ගෲප් එකට නැත වුණත් හැටර විෂන් පන්ති හරි විනාඩි 5ක් කරා මේක දෙන්නද මම? ඔව්. හෙට හෙට රිවිෂන් එක 7:00 මාර ඉඳලා අපි කරමු. ඇයි 2:00 කරමු 10 වෙනකම්. හා හා හා. 7:00 මාර 10 ගමන්නේ නෑ නේ? 2016 ඕලෙල් පේපර් එක හෙට පේපර් එක පෙන්නනවා. හෙට පේපර් එක බලා ගන්න පුළුවන් මෙන්න ආපුවා 2016. ටියුට් එක හැමෝම ගන්න. හැමෝම සහභාගී වෙන්න. ආන් විතර අරගෙනවත් නිකන් ඉන්න එපා. එන්න පන්තියට. වැඩේ කරන් යන්න. මේ අද පාඩම මේ අවුල්ද? සංකීර්ණ පාඩමක් මං අහන්නේ ඒකයි අවුල් නම් කියලා දෙන්න නම් පැහැදිලිනේ හොඳ දැනුමක් ආවද දැන් ඔයාලා නොදැනගත්ත ලොකු දැනුමක් ආවද කියලා මම අහන්නේ ඔව් වාට අහන්න තියෙන ඕන දෙයක් විශේෂයට බඳුබද්ද ගොඩ ඕන දෙයක් අහන්න. මම දන්නවා නම් මම ඒක කියලා දෙනවා. මම කියන්නේ මම හැමදේම දන්නවා කියලා. හැමම ගොඩක් දේවල් දන්නවා. හරි නේද? මම හැමදේම දන්නවා කියලා පොරක් වෙන උත්සාහ කරන්නේ නැහැ. මම ගොඩක් දේවල් දන්නවා. මම දන්න දේවල් ටික ඔයාලට කියලා දෙන්න. ඔයාලත් හොයන්න, ගවේෂණය කරන්න, කියවන්න. හරි නේද? මම ගොඩක් කියෙව්වා. මට දැන් මේ ටියුෂන් එකත් එක්ක වෙලාව නැති නිසා. හරි නේද? ඉතින් ඒ නිසා තමයි අපිට හොඳ ගුරුවරයෙක් වෙන්න පුළුවන් උනේ මේ විෂයට සාධාරණයක් කරන්න. හොඳයි ඉතින් එහෙනම් අපි අද සමගනේ යන රැ 11යි දැන් ගොඩක් රැ වෙලා හැබැයි නිදිමත නැතුවද නේ නෑ දැන් නෑ නේද නේද කම්මැලි නෑනේ බොරින් නෑනේ දැන් නෑ ඔව් ආයෙ රිවිෂන් එකේ රෙකෝඩින් එක දාන්නකෝ මොන රිවිෂන් එකද පැටියෝ ගිය සතියේද බලාදද බලාදද බලාදා අනේ පුතේ මෙන්න මෙහෙම කේස් එකක් වෙලා තිනවා මේ බදාදා රිවිෂන් පන්තියේ වීඩියෝ එක නැහැනේ මේ මැෂින් එකේ කොහොම රෙකෝඩ් වෙලාද දන්නේ නැහැ මට හොයන්න බෑනේ මේක මේ මම මෙහෙම කරන්නද අර අර ප්‍රශ්න පොතනේ රිවිෂන් එකේ කරේ ඒක තව ටිකක් ඉතුරු නේද ළමයි ඒ පොතේ ඔව් තා පොඩ්ඩක් කරන්න තියෙනව නේද ඒකත් කරමු හෙට 2016 ත් කළා අරකත් කළා ඔක්කොම ටික හිමින්
මේක ලයක් මේ මම අර ටියුට් එකේ මේ ලියුප් එකේ මේ මේක දානද ෆොටෝ එකක් දානද ප්‍රශ්නපතිය ෆොටෝ එකක් ලියුප් ටිකේ අපතේ අර පුතා හපගෙනාට ඈ ඒ අහපු දෙන උත්තරද එයා කැමති නෑ වගේ තාමසේ ආ නැත්තද ආය උගන්නන දවසක් දාලා लिंक इंटेल हतर बीर हरिनाशी सहयोग जीवितेंगण මුදලි ගණන ගන්න මුද දැනකට යන්න පුළුවන් ලොකු මහත් එක්කෙන් ගිහිල්ලා නේද ලෝකෙ දිනන්න අපිට පුළුවන් පාර පේනන විතරයි නේද අපි දන්න දේ ඔබට කියලා දෙනවා ඔබ ඉස්සරහට තව ගිහිල්ලා හොයාගෙන යන්න එහෙනම් පරිස්සමට ඉන්න හැමෝම මතක් කරන දෙමාපියෝ කවුරුත් මතක් කරන්න රයිට් එහෙනම් අපි ගියා ඉස්සරණයි බයි ගුඩ් නයිට් සුබරාත්‍රියා ජය වේවා ගුඩ් නයිට් හරි ගුඩ් නයිට් ගුඩ් නයිට් මැච් එක ගුඩ් නයිට් අනේ මැච් එක බලද හසුද නේ දෙවෙනි එක අපි නේ ඔව් හෙට බලන්න ඉන්නේ උනායිය බලන්න මේ හෙට තොන්ගිනේ එකද අනිත් දැස්සරි සවල ගියේ අනිත් දනේ වෙලා හරි නැත්තම් හෙට ඇතුමුණා නම් මැච් එක බලන්න වෙන්නේ නැහැ නෑ ලයිව් යනවා වයින් නේද ආ අපේ කටේ ලයිව් දුන්නේ නේ අවුරුදු එකේ දෙනවනි මාර ඒක හරි මෙන්න බුදුවා මේ කට්ටිය අයින් වෙලා ගිහලා 125ට බහැලා ඒක 360 ගානක් ඔව් 360 අකන්ද 70ක් දානේ उपरी पंती ළමයි 50ක් ඉන්න පන්තියේ ළමයි 45ක් අයක්ම යන්නේ කොහටද පන්ති? ගණන් වලට සයන්ස් වලට වගේ නේද යන්නේ? ඔව්. ඒවට යනවනේ අනිවාර්ය පන්ති හැමෝම වගේ නේ? ඔව්. දැන් ওই තුන්වෙනි ඉස්කෝලේම කවුරුවක්වත් එන්නේ නැහැ මේ ඉතිහාස පන්ති. එන්නේ නැහැ නේ? ළමයි දෙන්නේ කොහොමද වගේ නේ? අන්න ඒකනේ. ඇස ඔව් ඇත්ත. ඒගොල්ලෝ තනි කරලා ඉස්කෝලේ ගන්නන වෙවින් ඒගොල්ලෝ කරගන්න. ඒකනේ ඒක නිසානේ සමහරවිට දැන් ස්කෝලේ A අකුරක් හොයා ගන්නවත් නැහැ නේද? ඒකනේ දැන් ඒ ස්කෝලේ ගණන ගුරුවරන් වැරද්ද නෙවෙයි ඒගොල්ලෝ විෂය අතහැරලා තියෙන ළමයි. ඈ
කියන්නේ මේ විෂයට උනන්දු නැහැ කැප වෙන්නේ නැහැ මේ විෂය ආදරණ මේක ජීවිතේ හරි වැදගත් විෂයක් ගොඩක් දැනුම වෙනවා නේද උදේ ඒගොල්ලෝ යන ගණන් විද්‍යාවෙන් ඉඳිස්සෙර අන්න ඒක දැන් ඉතින් ඔය සයන්ස් මැක්ස් වලට යන ගානට හිස්ටරි ක්ලාසස් ගියා නම් අපේ 800ක් විතර ගන්න තිබුණා ඈ පොඩ්ඩක් හිතලා හදලා කියන්න සෙමිනේ එක. ඔව් එකක් කරමු වෙලාවක. සෙමින එකක් කරවලා නම් 1000 ගන්න බලුවා ෆ්‍රී එකක් දැම්මම නා. YouTube live එකක් දුන්නා නා. ලින්ක් එක කලින් දාලා ෂෙයා කරන්න. ෂෙයා කරා නම් නේ. අපි හදරට යවන්න. වැඩි ඕනේ නැද පැය දෙකක ගුණ කවකින් දා. ඔව් බලමු අපි එකක් කළා මේ මාසේ. නේද? කරමු. මේ පෘතුගීසි ලන්දේසි ටික මතක් කරන්න ඕන පෘතුගීසි ලංකාව යනකොට දේශපාලන තත්ත්වය ටික පොඩ්ඩක් කරන්න ඕන සෙමින එකක් දාලා බලමු නැත්නම් පාස් පේපර්ස් එකක මේ බහුවර්ණ 20ක් අරන් ඒක පැහැදිලි කරාන අන්න හයිද ඒක හොඳයි ඒක කැමෝගම් කීරෝස් ඒ පාස් පේපර් PDF එක කරන ඇති කට්ටිය දාන්න බලන්නේ. දාලා PDF එක දාලා MCQ 20ක් ගැහුවා නම් හොඳ නේ. දැන් ඔයාලා දැක්කද මගේ මේ දැන් මගේ රිවිෂන් ඩියුට් එක මේ මාසේ බැලුවා අරගෙන දැන් බැලුවද ඔයාලා පොඩ්ඩක්? බලන්න බැරුණා. ඒ රිවිෂන් ඩියුට් එකේ දැන් බහුවන රටෙන් දැක්කද මම දාපු විශේෂ කරුණු ටික. හොඳයිනේ දේ සිස්ටම් එක. බලුවේ නැද්ද? හොඳයි හොඳයි සර් ඒක. මොකක්ද සර් ඉස්සරහින් දාලා තියෙන්නේ? නෑ නෑ නෑ. දැන් බලනකො බහුවර්ණයකට යටින් තියෙන විශේෂ කරුණු ටික දාලා තියෙන දැක්කද ඒ බහුවර්ණ හැදිච්ච ටික පොඩ්ඩයි බලන්න බලුවා ආ තියෙනවා තියෙනවා දැන් ඒ බහුවර්ණයක් යටින් පැහැදිලි කිරීමක් තියෙනවා ඒ බහුවර්ණට හැදිච්ච විශේෂ කොටස් ටික දැක්කද හොඳයි නේද ග්‍රීන් බෝඩ් එකක් හොයාගන්න බෑනේ අප්පා මේ වයිට් බෝඩ් එක ඇංගල ග්‍රීන් බෝඩ් එකක් දාන්න මේක ඒ සර් ගත්ත තැනට ගියාම ඒක ඉවරනේ බෝඩ් එක ගන්න යනකොට තව එකත් ඒක අරන් ගිහින් දැන් නැහැ නේ ඔයවත් ඈ වයිට් බෝඩ් එකට ලයිට් එකත් එක්ක වැඩි පේන්නේ නැහැ ඔයාලට ඈ නමුත් අර ග්‍රීන් බෝඩ් එක හරිය ඇහැට ප්‍රියයි අපි හොඳට පේනවා හුණු වලින් ලියන්න පුළුවන් හුණු වලින් හැබැයි සර්ට ටිකක් හොඳනේ ඔව් ඒක හරි දැන් අජිත් සර්ගේ ග්‍රීන් බෝඩ් එක හොඳනේ විජේසිංහ සර්ගේ හරිද හොඳ දෙම අන්න ඇමරිකන් ගොඩිය දාලා කොල්ලෙක් වන් කවුද දාලා තියෙන්නේ හසිතද හසිත ඇමරිකන් කොඩිය දාගෙන ඉන්න හා එහෙම මට ඒක ඇහුන්නේ අඩේ සර් රැට ගෑවෙත් නෑ 11යි කාලය අපි යන්න අඩෝයි මං යනකොට දැන් 12 විතරේ මේ ටික ඕෆ් කරලා රෙකෝඩින් එක ඉවර කරලා අර සර් මේ යන්න ඕනේ හරි එහෙනම් විසන්න ජය වේවා